අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපිට තවත් බ්‍රහස්පතින්දාවක් ධර්ම දේශනා පැයක් සියලුම දෙනා ඒ සඳහා tempත් වෙමු tempත් වෙලා සාදුකාරයක් පවත්වමු නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ කිංසු uppatෝ අක්ඛාතෝ කිංසු රත්ති දිවක්ඛයෝ කිං මලං බ්‍රහ්මචරියංස කිං සිනේන මනෝදකන්ති තී කෞරණී අපේ ස්වාමීන් වහන්සේ අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි තවත් දේවතා සංයුත්තේ සඳහන් වෙච්ච ගාතාවක් දිව්‍ය ලෝකයෙන් බුදුරජාණන් වහන්සේට ලැබිච්ච ප්‍රශ්න පත්‍රයක් නැත්නම් ප්‍රශ්නාවලියක්. ඉතින් ඒක දිව්‍යංගෙත් ප්‍රශ්න විසඳනවා අපෙත් මනුස්ස ලෝකෙත් අපි ගරු කරන සරුවච්චන් වහන්සේගේ උත්තරේ අපටත් ප්‍රශ්න ගොඩක් විසඳනවා. ඒක විදියකට දෙවියෙක් මිනිස්සුන්ට අදාළ ප්‍රශ්න දේව භාෂාවෙන් අහන විදිහක්. ඒ වෙනත ඉහළ මට්ටමකින් අහන විදිහක් තමයි මේකේ තියෙන්නේ. ඒක විසා වෙන්න ඇති ඒ දේවතා සංයුත්තේ ඒ ප්‍රදේශය සංයුතනිකාය පටන් ගන්නකොටම ඉස්සල්ලාම ගාථා ටික වශයෙන් සූත්‍ර ටික වශයෙන් තියෙන දේවතා සංයුත්තේ ගොඩක් ගාථා ස්වරූපෙන් තියෙන්නේ. ඒකත් මොකද්ද රහසක් වෙන්න ඇති. නිකන් කතා කරලා අහනව නෙවෙයි ගාථා පද බන්ධනයකින් තමයි අහන්නේ. ඉතින් ඒ කියන්නේ දේව භාෂාවේ ඒක ස්වභාවයක් වෙන්න ඇති. ගද්‍ය නැතුවම නෙවෙයි ගොක් වෙලාට පද්‍ය ස්වරූපෙන් තමයි තියෙන්නේ. ඉතින් මේකෙදී එක දිගටම බුදුරජාණන් වහන්සේගෙන් දේවතාවෙක් කාලාන්තරයක් තිස්සේ විසඳිච්ච නැති ප්‍රශ්න හම්බ වෙච්ච අවස්ථාවේ අහබන ගන්නවා. අහදැන ගන්නවා. ඒක හරියට කමඨාන් සූත කරනවා වගේ. අපිට කවුරු හරි හම්බෙච්ච වෙලාව අපිට කරන්න තියෙන්නේ වල්පල් ලෑලි කතා කරන එක නෙවෙයි. Taman කරන යන භාවනා ක්‍රමේ Tamanට විසඳ ගන්න තියෙන ප්‍රශ්න විසඳ ගන්න එකයි. ඉතින් මේක දෙවියෝ මෙතන භාවනා ක්‍රමෙන් හිටියද කියලා නම් කියන්න බෑ. නමුත් කාලාන්තරයක් තිස්සේ දෙවියන්ටත් විසඳිච්ච නැති ප්‍රශ්නයක් නැත්තම් මනුස්ස ලෝකෙන් සංකර උත්තරේන තැනක් නමුත් ස්ථාවර උත්තරයක් සනාතන උත්තරයක් කාටත් ගැලපෙන උත්තරයක් වශයෙන් ලැබිලා නැති නිසා වෙන්නදී ප්‍රශ්න නැවත අහන්නේ. නමුත් මේක සියල්ලටම දෙවියන්ගේ ප්‍රශ්න සියල්ලම උත්තර ලැබිච්ච ඊට පස්සේ ප්‍රශ්න අහන්නේ නැහැ කියන විදිහේ givisුමක් තියනවාද කියලා කියන්න බෑ. වෙන නිකායවල වල වෙන තැන්වල ওই දෙයයන් ආංශිම ගිහිල්ලා යේසුස් වහන්සේගේ මුත් අහන්න ඇති ඕක. නබිනායකතුමාගේ මුත් අහන්න ඇති. ඉතින් ඒගොල්ලොත් ලියාගෙන කරගෙන ඇති. නමුත් අපිට හම්බෙලා තියෙන කේ අපි හිතනවා මේක නිෂ්ඨාව කියලා. මේ තියහින් යන්න තැනක් නැහැ කියලා. ඒකයි අපි ත්‍රිපිටකයට ඇතුල් කරලා තියෙන්නේ. ඉතින් අපිත් මේ පූර්ණ කාලීනව බණ භාවනා කරන ගමන් අරණ්‍යගතව ඉන්න ගමන් පැවිදිලා ඉන්න ගමන් මෙව්ව අර ගන්නව ප්‍රමාණ කරන වශයෙන්. අපිට මේකෙන් තමයි අපි අපේ දැනුම මනින්නේ. අපේ දැනුම නිෂ්ඨාවටපත් වෙන තැන නිගමන ගාතාවල් වාගේ. ඉතින් ඒ නිසා අපිට මේක බුද්ධ භාෂිතයක් ත්‍රිපිටක භාෂිතයක් වශයෙන් අපි කටපාඩම් කරනවා ධර්ම සාකච්ඡා කරනවා බණට යොමු කරනවා. ඉතින් කිංසු uppatෝ අක්ඛාතෝ බුදුජානසික අහනවා නොමග මොකද්ද කියලා. පතේයි උපපතේයි කියන දෙක ගත්තාම පාරේ මැද කටුකොල් අඩුයි. දෙපැත්ත කුණු එකතු වෙන තැන දූවිලි එකතු වෙන තැන ඒකට උපපතේ කියලා තමයි කියන්නේ. ඉතින් දේශනාවේ තියෙනවා තමන් උපපතේ ගමන් කරද්දි පතේ ගමන් කරන කෙනෙකුට බණ කියන්න එපයි කියලා. ඒ කියන්නේ තමන් මේ පැත්තකට වෙලා යන ගමන් පාරේ යන මැද යන කෙනෙකුට බණ කියන්න එපා. බණ කියන කෙනා මැදින් යන්න ඕන. ආහන කට්ටිය මැදින් ගියත් එකයි පැත්තෙන් ගියත් එකයි. තමන් පතේ යtti උපපතේ යන අයට බණ කියවට කමක් නැහැ. ඉතින් ඒකෙත් උපපතේ කියලා එක ප්‍රධාන පාරෙම දෙපැත්ත කියන අර්ථය පැහැදිලිවම අට කතාවේ කියවෙන්නේ නැහැ. ඒ පාරේ යතුන් යනකොට තව
පුංචි පාරක් පැත්තක තියෙනවා වගේ කතාවක් තියෙන්නේ. නමුත් හිතෙනවා අපි සාමාන්‍යයෙන් පාරක් ගන්සබ පාරක් කියවම මිනිහක් ගෙනියන්න පුළුවන් පාර කියලා තමයි අපි කියන්නේ. ඒකට මිනි පෙට්ටිය කට තියාගත්තාම මිනි පෙට්ටියටයි දෙපැත්තේ කර තියාගෙන ණයටයි යන්න බෑ. වේල් එක යන්න බෑ. ගන්සබ පාරවල් ඉල්ලන්නේ අපි මිනිහක් කර තියාගෙන යන්න පුළුවන් ප්‍රමාණය. ඒකට මිනිහ යන්නේ පතේ. උස්සගෙන යන කට්ටිය යන්නේ උපපතේ. යටි දෙපැත්තේ යන්නේ. ඉස්සරහින් යන්නෙත් නැහැ කවුරක්ක පස්සෙන් යන්නෙත් නැහැ. ඉතින් අන්න ඒක තමයි මට හිතුනේ අර්ථකථනය වශයෙන්. ඉතින් ඒකෙදිත් මේ దేవතා වහනවා කිංසු උප්පතෝ අක්ඛාතෝ. මේ උපපතේ කියන එකෙන් කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඉස්ලාම් දැනගන්න උපපතේ කියලා ව්‍යවහාරික භාෂාවේ මොකද්ද තියෙන්නේ කියලා. ඒකටයි මම අර පතේන ගච්ඡන්තස්සෝ නොපතේ උපතේන ගච්ඡන්තස්සෝ නොපතේන ගච්ඡන්තස්ස ධම්මං දේසී තබ්බං කියලා තියෙනවා. උපපතේ යන කෙනෙක් පතේ යන කෙනාට බණ කියන්න යන්න බෑ. ඒකට ධර්මයට නිග්‍රහ වෙනවා. බණ කියන එක නෑ ඉන්නෝනේ පතේ. උපපතේ යන කෙනාව නැහුවට කමන්නේ නෑ. පතේ කියත් කමක් නෑ. ඉතින් මෙතන බුදුරජාණන් සඳහන් කර තිනවා රාගෝ උප්පතෝ අක්ඛාතෝ. ලෝකයාට උපපතේ නැත්තම් වැරදි මාර්ගේ වෙලා තියෙන්නේ රාගෝ. රාගය කියලා කියන්නේ අන්ත දෙක. එහා පැත්තේ අන්තර ගියොත් කාමසුකල්ලිකාන යෝග රාගය එනවා. මේ පැත්තට ගියොත් අත්තකිලමතාන යෝග රාගය එනවා. ඉතින් මේ දෙක අතර මිනිස්සු දැඩි කාමසුකල්ලිකාන යෝගය රාගය නිසාම රාගය බැඳෙනවා. අත්තකිලමතාන යෝගය දැඩි වෘතවලට තියෙන දෘෂ්ටිගත නිසා රාගයක් ඇති වෙනවා. මේ දෙකම වැටෙනකොට එකක් රාග එකක් ද්වේෂය වගේමුත් නිරූපණය වෙන වෙලාවක් තියෙනවා. හැබැයි මේ දෙකම රාගයේම හොල්මන් දෙකක්. නමුත් අර අත්තකිලමතාන යෝගයට ගියේ එකන රාගගතයක් පේන්නේ නැහැ. එතන ද්වේෂගතයක් තමයි පේන්න තියෙන්නේ. නමුත් ඒක රාගයේම හේවණල්ලක් නැත්නම් රාගයේ සයිකියාට්‍රික් පර්වර්ෂන් එකක්. ඒ කියන්නේ විකෘතියක්. ඒ නිසා අත්තකිලමතාන යෝගයේ ඉන්න කෙනා සාමාන්‍ය කාමසුකල්ලියා කාණ යෝගිනකට වැඩිය ටිකක් අමාරුයි. මොකද එයා දැඩි මතධාරී. අපි ඇවිල්ලා මේමයි අපි මේම කරනවා කියලා අර තාමත්ම දැඩි වෘත රකින්නවා. ඒ රකින්න කෙනාට ඒ වෘතයෙන් ගැලවෙන්න බෑ. කාමයේ ඉන්න කෙනාට කාම වස්තුවෙන් ගැලවෙන්න බෑ වගේ. ඉතින් මේ දෙකම උපපත කියලා කියන්න පුළුවන්. ඒක තමයි ධම්මචක්කපවත්තන සූත්‍රයේ සරුවචනාංශිකේ පළවෙනිම සූත්‍රයේ ඉස්සෙල්ලාම දේශනා කරන්නේ ද්වේමේ භික්කවේ යන්තා පබ්බජිතේන නසේවි තබ්බා. මහණි පැවිද්දෙක විසින් අත්ත යෝගාවචරක විසින් භ්‍රමචර්ය රකින්නක විසින් මේ අන්ත දෙක අනුගමනය කරන්න එපා. පාරේ යනකොට වම් කෙළවරෙන් හෝ දකුණු කෙළවරෙන් යන්න එපා. පාරේ මැදින් ඵලයක්. පාරේ මැද තමයි ඒ ගමන් කරන කෙනාට තියෙන තැන. අන්ත දෙකේ කටුකොහල් තියෙනවා. සතසරුපයා ඉන්නවා. ඉතින් ඒ නිසා අපි මැද යනවා ගොම්මන් වෙලාවට යනකොට. ඉතින් ඒ වගේ පැවිද්දා අත්තකිලනතන යෝගේ තියෙනවා කියලා දැනගෙන කාමසුකල්ලිකාන යෝගේ තියෙනවා කියලා දැනගෙන මැදමාවත ඒක නෙවෙයි මේක කියන්නේ. මේක කියන්නේ උපපතේ නම් රාගයයි කියලා කියනවා. කොයි පැත්තට බර වුණත් රාගයක් තියෙනවා. ඉතින් ලෝකයා හිතන්නේ අත්තකිලමතාන යෝගය ද්වේෂයට බරයි, කාමසුකල්ලිකාන යෝගය කියන්නේ කාමයේ එලි ගලි වාසිය කිරීම රාගයට බරයි කියලා. නමුත් මේ ඒක හේතුවනේ පෙන්වන්නේ සංසාරේ රාගය කියලානේ. නමුත් මම හිතනවා හුඟ දෙනෙක් රාගයටත් වැඩිය ද්වේෂය නිසායි මේ සංසාරේ විඳවන්නේ කියලා. ඒ කියන්නේ පදුට්ඨ මනස නිසායි. මේ දේවල් පිළිබඳව තියෙන නුරුස්නා ගතිය නිසායි. ඉතින් ඒක මම හිතන මේ වෙලාවේ කියනට අතර වැඩි ඇති සතිය පිහිටවන්න ගිය කෙනාට හොඳටම පේනවා ඉස්සල්ලාම ඇති වෙන්නේ නුරුස්නා ගතිය. ඉඳගෙන ඉන්න එකටත් නුරුස්නා ගතිය පහළ වෙනවා. එවිදින එකටත් නුරුස්නා ගතිය පහළ වෙනවා. කවුරුර කතා කරුවත් නුරුස්නා ගතිය පහළ වෙනවා. වැස්සත් නුරුස්නා ගතිය පහළ වෙනවා. අරගෙනාගේ හැසිරීමත් නුරුස්නායි, මගේ හැසිරීමත් නුරුස්නායි. ඒ නුරුස්නා ගතිය තමයි ඉස්සල්ලාම එන්නේ. ඒ කියන්නේ නිකන් හරියට සතිය අසතියේ ඉන්න කෙනාට පේන්නේ අත්තකිලමතාන යෝගයක් වාගේ. ඉතින් අපි වගේ රැයට කාලා වීලා බුදියලා පොඩක් බීලා හිටපන්කෝ. මොකටද ගිහිල්ලා මේ මාට සිල් පන්සිල් සමාදන් වෙලා රැයට නොකා කරදර වෙන්නේ. ඒක අත්තකිලමතාන යෝගයක් කියලා තමයි ලෝකයා නැත්නම් අපේ අම්මලා අපි ගැන හිතන්නේ. නමුත් ගිය අපටත් හිතෙනවා ගිය ගමන් ඒ කියන්නේ සතිය පිහිටවන්න ගිය ගමන් නැත්තම් පැත්තට කියනවා නම් ශික්ෂාවකට ගිය ගමන් නුරුස්නා ගතිය පහළ වෙනවා. ඉතින් ඒ නිසා හොස්ස කරනකොටම කට්ටිය පස්ස ගන්න. කරන්න බෑ.
මට හුස්ම දිහා බලනකොට ඉෂ එකක්ම එනවා. පය තියලා ඇවිදිනකොට වෙන වෙන්න පටන් ගන්නවා ඩෝප් වෙලා වගේ. සිහියෙන් බුද්ධියෙන් දත්මදින ගත්තොත් දත්තු ආල වෙනවා. සිහියෙන් බුද්ධියෙන් කැම කන්න ගියොත් කැමේ රස නැති වෙනවා. ආදි වශයෙන් අපිට අර එකට හොස්ස කරනකොටම දෙහි ගෙඩියක් හපනකොටම ඉස්සලාම ඇඹුලෙන් ඉස්සලා පැංගිරිට එන්නේ. අනේ පැංගිරි ගතිය නිසාම හුඟ කෙනෙක් සතියේ පෙළඹෙන්නේ නැහැ. නමුත් ඕනම දෙයක ප්‍රවිෂ්ඨ වුණාට පස්සේ ප්‍රවිෂ්ඨ වෙනකොට තියෙන ගතිය නෑ ප්‍රවිෂ්ඨ වුණාට පස්සේ. බුලත් ටිකක් වුණත් කනකොට ඉස්සලා පැංගිරි රසය නම් පස්සේ තමයි කිරි රහ එන්නේ. අරකු ටිකක් වුණත් බොනකොට ඉස්සලාම එන්න තියෙන ටිකක් අර සැර ඒක ෆුක් කාලා පිඹලා තමයි බොන්නේ නිකාර ගඳ අකමැති වාගේ. පොඩ්ඩ බිව්වට පස්සේ කටේ බෝතලේ තියාන බොනවා තේරෙන්නේ නැහැ. ඒක නිසා මේ දෙක අතර වෙනස ඔය රාගයේ පෙන්නකොට පෙන්වන්නත් පුළුවන් රාගයේ අනිත් පැත්ත හරවන්න යන මේ සතිය කියන ඉන්ජෙක්ෂන් කට්ට තියෙනකොටම කියන්න පුළුවන්. ඉන්ජෙක්ෂන් තියලා ගහලා සිරින්ජ් එක තද කරනකොට වෙන කතාවක්. ඉතින් හුඟව දෙනෙක් ඒ අර පළවෙනි පියවරවත් තියාගන්න මේ ලෝකේ manussත්ත්ව ප්‍රතිලාභය පාවිච්චි කරලා නැහැ. ඒක ඇත්තට මේකට ටිකක් පර්යාය සම්බන්ධතාවයක් තියෙන එකක්. කෙසේ නමුත් අපිට කියන්න තියෙන්නේ අපි ගමන් කරනකොට හැම වෙලාවෙම පාරේ මැද හරිමඟ තියෙද්දි දෙපැත්තෙන් තමයි ගමන් කරන්නේ. අද මේ රත වාහනාවට පස්සේ මිනිස්සු දෙපැත්තට දාලා මැදින් පාරේ යනවා වාහන. ඒවට ඉඩ දීලා අපි රත වාහන නීති රීති රකින්න වෙනවා පදිකයන් වශයෙන් අපිට. ඉතින් ඕක නිසා රොබර්ට් නොක්ස් මා කියලා තිනවා ලංකාවේ පාලම් හදලා නැහැ. මොකද මේ යුද රථ ගමන් කරන්න ගියොත් එහෙම රට අල්ලන නිසා පාලම් නැහැ. බැහැලා යන්න ඕනේ කට්ටිය. ඒ නිසා සර්මා දිනවා. මොකද රෙද්ද උස්සගෙන යන්න පුළුවන් හින්දා. කලිසම් අදින කට්ටියට මේ ඒ දඬු දාන්නෙත් නැහැ මේ යකු. බැහැලා යන්න වෙනවා කලිසම් උස්සන්න බෑනේ. ඒ නිසා සිංහලයේ හදලා තියෙන්නේ පාරවල් වල පාලම් දාන්නේ. ජර්මනියේ පාරවල් වල කිසිම තැනක ගමේ නම ලියලා නැහැ. මොකද කැරකිලා ගියාට පස්සේ අපි නම් ගමේ නම අල්ලතෙන් ටක් ගාලා අවල් තැන ඉන්නේ කියලා ජර්මනිය අල්ලන්න බෑ. මොකද යුද්ධ කට්ටිය ආවට පස්සේ ඔත්තු බලන්න දන්නේ නැහැ. මම දැන් අතනින්ලයි කතා කරන්න කියන්නේ දන්නේ නැහැ. ඉතින් ඒවා පැරණි ක්‍රම හිතුවේ මේ ම්ලේච්ඡකම කියලා. නමුත් ඒ වගේ තියෙනවා ඒ පුරාකාර ආරක්ෂක ක්‍රම වගේක්. ඉතින් ඒ නිසා අපි පාරක යනවනම් පාරේ මැදින් යන්න. ඒ පාරේ මැදින් යන මිනිහට අන්ත දෙකක් තියෙනවා. අත්තිකිලමතාන යෝගයේ කාමසුකල්ලිකන හැම තැනම තියෙනවා. ඔය එක පාරක යන්න බෑ. ඒක අත්තිකිලමතාන යෝගේ විතරක් ඉන්න බෑ. ඒකත් කාමයක් තමයි. කාමසුකල්ලිකානෙ ඉන්න බෑ. ඒකත් අත්තිකිලමතාන යෝගයක් තමයි. ඉතින් මේ දෙක තේරුම් ගත්තේ නැති මනුස්සයර කවදාකවත් මැද පාරක් නැහැ. තේරුම් ගන්න නම් ඔය එකක් කරලා අනිත් එක අහලා බෑ. අපේ ජීවිතේදී ඔය දෙකම අපිට හම්බ වෙනවා. රුචි අරුචි. රූපයක් දැක්කත් ඒකට රුචි අරුචි පහළ වෙනවා. සද්දයක් ඇහුවත් රුචි අරුචි පහළ වෙනවා. ගඳක් රසක් පහසක් ලෝකේ කිසිම දෙයක් අපේ මනසට ගිහිල්ලා නැහැ. සංඥා කරලා නැහැ. රුචි අරුචි දෙකට අහුවෙච්ච නැති. ඔක්කොම අදුක්කම සුඛයට වැටෙනෙව්ව මේ මෙමරි එකට යන්නේ. ඒව සඳහා පවතින්නේ නැහැ. අපේ හිතේ රඳා පවතිලා තියෙන්නේ අත්කිලමතාන යෝගයට අහුවෙච්ච දේවල් තාරු කාමසු කල්යාණිකට අහුවෙච්ච දේවල්. ඉතින් අපි එහෙම හිතන්නේ අපි අපිට අහුවෙච්ච හැම දෙයක්ම අපි වාර්තා කරගෙන ඉන්නවා. අපේ මතකේ තියෙන කියලා කැළම නැහැ. මතක හිටින්නේ අන්ත දෙකේ තියෙන මේ උපපතේ කියලා කියන්නේ අන්ත දෙක තමයි. ඒ නිසා අපි මතකයමක් තියෙනවා නම් කක්කා. හොඳටම සීපත් කර අමතක කරන්න බැරි යමක් තියෙනවා නම් පිස්සෙක්. ඉතින් කොච්චරද කියනවා අපි ගියාත්මෙවත් මේ ආත්මෙ ගෙනල්ලා මේ මන්දිරට ගියාත්මෙවත් සීකර ගන්න බෑ කියලා පශ්චාත්තාපත් වෙනවා. සීපත් කෙරුවොත් කක්කා. දෙකක් නෑ. ඒක අතීතානුධාවන චිත්තං විකෝපානුපතිතං සමාධිස පරිපන්තෝ. ඔන්නෝමයි කියන්නේ පළවෙනි ධ්‍යානට ලෑස්ති වෙච්ච එක්කනට අනාගත පටිකංගණං චිත්තං යමි කතීතේ අනුධාවනේ කරාණං වික්ෂෝපයටපත් වෙනවා කක්කා. එතකොට සමාධිස පරිපන්තෝ සමාධියට බාධායි. ඉතින් අපි හරි ආසයි පරණ ෆොටෝ තියාගෙන ඉන්න එව්ව මේවා තියාගෙන අර වමාරා කනවයි කියලා උකට කියන්නේ. අපි හරකුන්ට තියෙනවා රොමැන්ටිකෝ කියලා කියනවා. ඉතින් ඒ කාපුවා වමාරා කන එක තමයි කියන්නේ. ඒක විසාකාව කිව්වේ අසුචි වළඳනවායි කියලා. පුරාණේ වළඳනවා. ඉතින් මනුස්සයා ස්වරූපභාවයෙන්ම ඔකම තමයි තියෙන්නේ. සත්තුන්ට ඒක මතක හිටින්නේ නැහැ. අලියට පොඩ්ඩක් මතක තියනවලු. ඒක සතෙකුට දෙකුට විතරයි මතක තියෙන්නේ. ඌට ඔය මොනවා නැත්නම් මම රිලවුන්ට ගහන විදිහට මට පන්න ගහන්න වටනවා රිලව.
උන්ට අල්ලන්න බෑ අනික් සංඝයාගකට පයින්න ඇති සමහරට මම කියලා හිතාගෙන. ඉතින් මට ඒකට කරන්න දෙයක් නැහැ. අපි ඔක්කොම ඉතින් අර එකම සිවුරු ඇඳගෙන ගියාම උන්ට බුදුහාමුදුර අපිට තියලා තියෙන අන්නේ වෙස් වෙලා ගැනීමක්. ඉතින් ඒ නිසා මේ මතක තියාගෙන ඉන්න සත්තු ආශ්‍රය කරන්න එපා. භයානකයි. භයානකයි. මතක තියෙන්නේම අන්ත දෙක. උපපතේ විතරයි මතක තියෙන්නේ. පතේ තියෙනව මතක නැහැ. බුදුජානනාංශයේ ලෝකෙට පහළ වෙලා කියනවා මේ අන්ත දෙක ආශ්‍රය කරන්න එපා. පතේ යන්නේ කියලා. මේක එහෙම කියන්නේ. මේ කියලා තියෙනවා රාගෝ uppatෝ අක්ඛාතෝ. ලෝකයා රාගේ තමයි උපපතේ වශයෙන් පාවිච්චි කරන්නේ. තමන්ගේ දැඩි වෘත. එතන තමයි තාම ආශා කරන දේ. ওই දෙක ලාගාකට තමයි මේ උදේ ඉඳලා හැන්ද යනකම් කඹරන්නේ. ඉතින් ඒක දිහා බලනකොට මිනිස්සුගේ හැසිරීම කියන්න පුළුවන්. ඒ ස්වභාවයෙන් කවදාකවත් පතේ අනුමත කරන්නේ නැහැ. පතේ අනුගමනය කරන්නේත් නැහැ. බුදුහාමුදුරුවෝ කිව්වත් ඒක පස්සේ කරන්නම් කියනවා. තව වයසමදි කියනවා. මේ දුවට ළමයි හම්බුනේ නැහැ. මාත්‍ය රට ගිහිල්ලා ආවේ නැහැ. ඒ නිසා අපිට තාම බෑ පතේ අනුමත කරන්න. අපි උපපතේ තමයි යන්නේ. දන්න හොඳටම දන්න. ඒ නිසා අර කැම්පස් ඩෝප් එක වගේ. ටිකට් නැවිලා අත තියාගෙන කරකෙනකොට ඩෝප් වෙලා වැටෙනවා. ඉතින් ඒක තමයි උපපතේ කියන්නේ. ඒකේ ෂෝට් සර්කල්ස් දිග මාර්ගය කෙලින් යන ඍජු මාර්ගය නෙවෙයි දෙපැත්තට නැමිලා තියෙන. ඒවට ඡාප කියලා තමයි ශීඝ්‍ර ජ්‍යාමිති උගන්වන්නේ. ඉතින් ඡාපයකට හැම වෙලාවෙම මධ්‍යම ලක්ෂයක් තියෙනවා. ඒක කරකිලා ගිහිල්ලා ආපහු එතෙන් එනවා. ඍජු රේඛාව අනන්තයටමයි ගිහිලා තියෙන්නේ. ඒකට මධ්‍යම ලක්ෂයක් නැහැ, ලක්ෂයක් නැහැ. හරිම කැතයි ඒ රූපේ. සරල රේඛා හරිම කැතයි. අපි කැමති වංක රේඛාවට. ඒ නිසා කියනවා වංගු වංගු ගලන කොටයි ගඟක ලස්සන සයිඩ් එකෙන් බලන කොටයි ඔයා ලස්සන කියලා ත්‍රිවිලර් ගහලා තියෙන්නේ. ලස්සනක් තියෙනවා ඒක. ඒක ගංග නිකම් මේම ගන්නකොට කවුරු ෆොටෝ ගන්නෙම නැහැ. මේන් දාලා ගල් වලින් ඇප්පිලා ඇල්ලවල දොලවල වල ගියාම මිනිස්සු යනවා බදුල්ලේ යනවා ගංග ගලනවා බලන්න. මේ කැලණියේ ඉඳලා. ඒ හරි ගංගේ ඉච්ච ලස්සන උදු වේ tempatකමට ඔය නිකන් ගලනවා. ඒත් අර කේන්දි කියලා සයිඩ් එකෙන් බලනකොට අම්මට උඩ ත්‍රිවිලර් කාර්යෝ ලියලා තියෙන පිටිපස්සේ වංගු ගලනකොට අඟක ලස්සන සයිඩ් එකෙන් බලනකොට ඔයා ලස්සන කියලා බස් කාර්යයේම උදියා බලනවනේ සයිඩ් එකේ. ඉතින් ඒ කෙල්ලන්නත් ඕක අපි කියනවා. ඒ කෙසේ නමුත් ඒ උපපතේ හරි ලස්සනයි. ඒක තමයි සාහිත්‍යයේ තියෙන. ඒක තමයි සංස්කෘතියේ තියෙන. ඒක තමයි ශිෂ්ටාචාරයේ තියෙන. ඒක තමයි මේ ජනමාධ්‍යයේ තියෙන. ඒක තමයි මේ තාක්ෂණයේ තියෙන. ඔක්කොම ඒ ඇද වෙච්ච පාරේ. කෙලින් පාරේ නැහැ. ඒ නිසා මනුස්ස මනසේ තියෙන ස්වභාවය තමයි ස්වභාවයෙන් පතේට වැටෙන්නේ නැහැ. ස්වභාවයෙන් උපපතේට වැටෙනවා. ඉතින් සරුවච්චන් වහන්සේ ඇවිල්ලා ඔය ඇද ඇරලා එහෙට මෙහෙට ඡාප වෙන්නේ නැතුව මධ්‍ය ලක්ෂ්‍ය යෑම පිළිබඳව කෙන් විල්බර් නෝ බවුන්ඩරි කියන පොතේ කියවලා තියෙන පුංචි සරල රේඛාවක් සහ ඍජු රේඛාවක් අඳලා. ඉතින් මේ පොත නිල්ලම කියවන්නම හම්බ වෙන්නේ නැහැ. හැමදාම ඒක කවුරු හරි ගෙනියලා කියවලා. ඉතින් පස්සේ මට නිල්ලම හම්බෙලා තිබුණා මාස 6ක් අත කවුරක්වත් නැති වෙලා. මම පොත ළඟ තියාගෙන හිටියා. ඒකේ පෙන්නනවා වෙන කතාවක් පොතේ තේමාව. නමුත් මේ ඡාප රේඛාවට වක්‍ර රේඛාවට මිනිස්සු කැමති හැටිත් ඒකෙන් ලියවැල් මල්කම් ගොතා තල රේඛාව බැරිම තැනකට මිසක වැඩකට ගන්නෑ. ගියක් හදන්න ගියාම හරිම කරනවා සල් රේඛාවල් ටිකක් ගහ ගන්න වෙනවා. අපි ඒක තමයි නූල් ගහනවා කියලා කියන්නේ. නැත්නම් ගියක් හදන්න බෑ. නමුත් මිනිස්සු කැමති නැහැ. මිනිස්සු ස්වභාවයෙන්ම කැමති ඇදේට වකේට. ඒකට කියනවා රාගෝ uppatෝ අක්ඛාතෝ. ඉතින් ඒකේ අර ඔය ඇදේ වකේ අද කෙලින් කරගන්න තමයි සරුවචනාංශයේ උත්සාහ කරන්නේ. ජනමාධ්‍ය කියන්නේ මේ ට්‍රුත් එක බෙන් කරන විදිය. මේ ඇද කරලා ඒ සත්‍යයෙන් ප්‍රවෘත්ති වලින් එන්ටර්ටේන්මන්ට් එකක් හදලා දෙනවා. ඉතෝරතුරු කොහෙදෝ අන්තිමට මිනිස්සු ප්‍රවෘත්ති අහලා බුදියා ගන්නවා බඩියපත් නැහැ. පත් ගන්න වෙලාවක් නැහැ මොකද ප්‍රවෘත්ති අහලා. බත් එක රෝස් වෙලා කුස්සියේ. මේ කට අරගෙන ප්‍රවෘත්ති අහනවා. ඒක තමයි අද වෙලා තියෙන්නේ. hina කාලා ජීවත් වෙන ලෝකයක් තියෙන්නේ. ඒ නිසා ස්වභාවයෙන් එන්නේ නැහැ. ඉතින් දෙයියෝ අහනවා කිංසු uppatෝ අක්ඛාතෝ. මේ බුද්ධ ආදී උත්තමයන් වහන්සේලා මනුස්සයන්ට උපපතේ වශයෙන් මොකද්ද පෙන්වන්නේ? මේ යන පාරේ දෙපැත්තේ තියෙන මේ කුණු රොඩු එකතු වෙච්ච දෙපැත්ත. ඒ මං හිතන්නේ උපපතේ කියන්නේ ඒකට කියලා. එතකොට කියනවා රාගෝ uppatෝ අක්ඛාතෝ. දෙපැත්තට යන්න හරි අපි ආසයි. මැදින් ඉදිරියට යන්න එකට ව්‍යක්තකම කියලා කියනවා ප්‍රතිබල ශක්තිය කියලා කියනවා. සෙනගකට ව්‍යක්තව ප්‍රතිබලව ඉදිරියට යන්න පුළුවන් නම් සීලවන්තයෙකුට විතරයි කරන්න පුළුවන්. අනිත් ඔක්කොම පැකිලෙනවා වටපිට බලනවා රජ්ජුරවන්න බයයි. ඒ ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ අර පර්වර්ෂන් එක. එහෙම නැත්නම් විකෘතියක්.
එහෙම සීලයක සතියක ශක්තියක් තියෙනවනේ කෙලිම යන්න පුළුවන්. ඒ නිසා දරුවෙකුට දෙන්න තියෙන දෑවැද්ද ඔච්චරයි. ඒ දරුවට කියලා දෙන්න ඕනේ මේ ශික්ෂාව. මට බය නැතුව කීතයි මොකද දරුවෝ නැහැනේ. මම හරියටම කියලා දීලා තිනවා මගේ උන්ට මේ දරුවෝ නැති හින්දා. හිටියානම් දරුවෝ හම්බ වෙනකොටම කෙල වෙලා ඉවරයි. ඊටී පස්සට කියනවා රාගේ නිසානේ දරුවෝ හම්බ වෙන්නේ. ඉතින් හම්බෙච්ච දරුවෝ හදනවා කියන්නේ ගියාම ඉතින් බුදුරජාණන් වහන්සේ හොඳ වෙලාවට අර රාහුල කුමාරයා හිටියා. රාහුල කුමාරයා විශේෂයෙන්ම චුල්ල රාහුලෝ වාද මහා රාහුලෝ වාද ආදී ගොඩාක් උපදෙස් දීලා තියෙනවා. මේ ගොඩ දාන්න එපායි දැන් බුදුරජාණන් වහන්සේ මේක ඇති කෙරුවා නම්. වමාරුවෙන් අවුරුදු 21 වෙනකොට අවුරුදු 7 අරන් ගිය පොඩි රාහුල පුංචි පැටියා 21 වෙනක අවුරුදු 15ක් පුදුමාකාර විදියට ශික්ෂා කරනවා. ඒ කියන්නේ උපපතෙන් පතේට ගෙනත් දාන්න. පාරි ඵලයන්. යන්නෙම කුරේ ගෙවිල වගේ භාගයට ගුණා යන්නේ අඩමාණිට. ඒකමයි වෙන්න තියෙන්නේ. ඕනෙම චරිතය බලනකොට අපි පුංචි කාලේ තිබුණ හේවණලියද මිනිස්සු කියලා පොතක්. ඒ වගේ කියලා තියෙනවා මේ ගුණ චරිත පෙන්නන අයගේ මේ වක්‍ර ගමන. මොකද හැම කෙනාම මේ වක්‍ර ගමනට කැමති. ඍජු පාර නීරසයි. ඒ භාවනා කරගෙන යනකොට අපිට කොයි වෙලාවක හරි ආස්වාද ප්‍රසවාස දෙක වෙන් කළ දැන ගැනීමේ ප්‍රයත්නයක් කරපු යෝගාවචරය. කියන්නේ කමඨාන සුද්ධ වෙච්ච යෝගාවචරය. කමඨාන බණක් ඇහිච්ච යෝගාවචරය ටික වේලාවක් යනකොට මේ ආස්වාද ප්‍රසවාස දෙකේ වෙනස නැති වෙන්න පටන් අර ගන්නවා. මේක තේරුම් ගන්න බෑ. මේ තමයි උපපතේ අතහැරලා පතේට වැටෙන තැන. අර ආස්වාසයත් එකයි ප්‍රසවාසයත් එකයි දෙකම වායෝ පොට්ටබ්බ ධාතු බාටපත් වෙලා දෙකම මධ්‍යස්ථ ලක්ෂණයකට නැත්නම් ගුරුසු ආනාපානේ මධ්‍යස්ථ ආනාපානයක් වෙනවා. ඒකලියල මේ දෙක අතර වෙනස නැති වේගන අනේක අල්ලන්න බැරිකම තමයි මිනිස්යා ස්වභාවයෙන් මධ්‍යම ප්‍රතිපදාට කැමති නැහැ. අන්තවශයෙන් තියෙන ආස්වාසයට හරිය කැමති. මට ආස්වාස මෙච්චරක් දකින්න පුළුවන් වුණා ප්‍රස්වාස මෙච්චරක් දකින්න බැරිනවා කියලා ගුරුවරයාත් කැමති වෙනවා ගෝලයාත් කැමති වෙනවා කමඩාන සුද්ධ වෙනවා. නමුත් කරගෙන යනකොට ආස්වාද ප්‍රස්වාස දෙක වෙනස නැති වෙන තැනට නැත්නම් ගොරෝසු ආනාපානය සියුම් වෙනකොට සියුම් එක අතිසියුම් වෙනකොට දෙක අතර වෙනස නැති වෙනකොට ඔළුව කරකෙන්න පටන් ගන්නවා. වක්කාර වෙන්න පටන් අර ගන්නවා. ඉඳගෙන ඉඳගෙන වසන්ඩ බැරුව යන්න පටන් ගන්නවා. ඒ නිසා මොකද දෙනෙක් එක කියන්නෙත් නැහැ කමඨාන් සුද්ධ කරනකොට. කිව්වත් දැන් ඉන්න කර්මස්ථානාචාර්යවරු දන්නෙත් නැහැ මේක සතිය දියුණුවක් නැත්තම් උපපතයෙන් පතේට පැමිණීමක් කියලා. ඉතින් ඒගොල්ලෝ කියන්නේ මට ආනාපානෙ හරියන්නේ නැහැ වෙන එකක් දෙන්න බැරිද කියලා අහනවා වෙන කර්මස්ථානයක්. ඇවිදින කොටත් මේ වම දකුණ කියා ගියාට නිකන් තෝන්තු නැති ගතියක් වගේ එනවා. දැන් සක්මන ඉබේ වෙන ගතියක් වගේ වෙනවා. ඒකට උංගව දෙනෙක් තමයි සතිය කැඩිලා සතිය මුවාත මොට්ට වෙලා ඒකයි වෙන්නේ කියලා. නමුත් වෙන්නේ මොකද්ද? අර වම දකුණ කියා ගිය දේ ඔසවනවා තබනවා කියලා ගන්න ගියාම වම ඔසවනවා තබනවත් එකයි දකුණ ඔසවනවා තබනවත් එකයි. ඒක ඔසවනවා යවනවා තබනවා කිව්වහම මේක ක්‍රියාවලියක් මිස වම දකුණ කියන එක හැලෙන්න පටන් ගන්නවා. එතකොට මේක නිකන් වතුරක දන කුස වතුරක ඇවිදින්න වගේ ඕකේ වමක් දකුණක් නැහැ මේ රෝද දෙක කරකැවෙනවා. නැත්නම් බයිසිකල් එක ඉඳගෙන පැඩල් එක පාගනවා වගේ ඕකේ මෙහෙම ඉහළට පහළට පිස්ටන් දෙකක් නෙවෙයි තියෙන්නේ මේ රවුමේ යන දෙකක් වගේ යනකොට අර වම දකුණ කියන දෙක අතර තිබිච්ච විශේෂ නයිසර්ගික පෞද්ගලික සලක්ෂණ වෙනුවට ක්‍රියාවලියක් වැටෙනවා. ඉතින් මෙතෙන්දී ඔළුව තෝන්තු වෙනවා. මෙතෙන්දී එපා වීම එනවා. රාගයේ වෙනුවට විරාගය එනවා. ඉතින් ඕක තමයි කමඨාන් සුද්ධ කරනවා කියන්නේ. ඉතින් මේ කමඨාන සුද්ධ වෙන්න නම් කියන එක මේ බලාන හිටපු මේ ආස්වාස ප්‍රස්වාස වම දකුණ බලාන ඉන්නකොට මේකේ මොකද්දෝ නීරස ගතියක්. මොකද්දෝ ඒකාකාරී ගතියක්. මොකද්දෝ ඉබේ සිද්ධ වෙන ගතියක්. මොකද්දෝ එපා වෙන ගතියක් එනවායි කියලා එයා ඒක කියන්නේ වක්‍රෝර්තිය. මට ගෙදර යන්න හිතෙනවා. මට කෑමේ පා වගේ වෙනවා. මට නිදිමත වගේ නැති වෙනවා. මට කමඨාන් සූත්‍ර කරන්න ඕනේ නැහැ කියලා හිතෙනවා. මට භාවනා කරන්න බෑයි කියලා හිතනවා කියලා අමුතු තාලෙට කියනවා. ඔය පොඩි උන් අත්තම්මල ගෙදර ගියාම හරි ආසාවෙන් දවස් හදයක් ඉඳන් පස්සේ මොකටක් ගාලා බඩ එකක් වක් කරනවා. ඉතින් අත්තම්මත් දන්නවා අම්මත් දන්නවා බඩ එකක වෙලා තියෙන ආයෙ ගෙදර යන්න ඕනෙලා. ඉතින් ඊට පස්සේ බඩ එකක් වුණ කොන්න බේද දුන්නත් ආපුත අපියන් අම්මලා ගෙදර ආපහු යන්න කියනකොට මොනවත් කන්න පුළුවන් ආයෙසරයක් කිරිල්ලියක් වගේ තමයි ආපහු යන්නේ අම්මා බලන්න. ඒ වගේ භාවනා යෝගාවචරිනත් ඔය මේ පෙම් කරනකොට වගේ මොකද්දෝ රෝග ලක්ෂණ වගේ පහළ වෙනවා. මේ ටික සමතේදී අයින් කරලා තියෙනවා.
විපස්සනාදී highlight කරලා තියෙනවා. ඉතින් ඔය දෙක තේරුම් ගන්න භාවනා කළා හරියන්නේ නැහැ. ඒකට ඊට එහා ගැඹුරක් තේරුම් අරගන්න ඕනේ. මේ භාවනා තියෙන්නේ අන්න අසවල් තැනට යණ්ඩයි. මොකටද මේ රාගය නැති කරන්නයි කියලා. නමුත් සමතේදී නම් එහෙම පොරොන්දුවක් දෙන්නේ නැහැ. සමතේදී ඇති හැටි පෙන්නලා දෙනවා. මෙන්න මේමයි කියලා. ඒක දකින්න කැමති නැත්නම් මම කියනවා සමතේ කරලා නතර වෙන්නයි කියලා. විපස්සනා කරන එක අනිවාර්යයෙන්ම දන්නවා අපේ ලොකු සාංශේ කියාපු තාලෙට ඕලාරික ආස්වාස් ප්‍රසවාසයේ සුකුම ආස්වාස් ප්‍රසවාසයේ සුකුමතර ආස්වාස් ප්‍රසවාසයට යනකොට යෝගාවචරයට මේ උපපතයයි පතයයි තේරෙන්න පටන් ගන්නවා. ඒක සාමාන්‍ය සම්මස්සන ඥාන කියලා එක තමයි පෙන්වන්නේ. මේ කොයි එකෙත් තියෙන්නේ ආස්වාසය ගත්තත් ප්‍රසවාසය ගත්තත් ඇති වෙනව නැති වෙනව ඇති වෙනව නැති වෙනව. අර පොදු ලක්ෂණය එහෙම නැත්නම් කියනවා ඒකට ස්වභාව ලක්ෂණ කියලා ගති කියලාත් කියනවා භාව ලක්ෂණ කියලාත් කියනවා. ඉතින් ඒ කියන්නේ ෆිලොසොෆි එකට තමයි යන්නේ. මේ බලන්න හිටපු එකේ මේ ආස්වාසේ ප්‍රස්වාසේ වෙනස්කම් දෙකට ආවේනික සලක්ෂණ නයිසර්ගික ලක්ෂණ හොඳටම පුරුදු කරපු කෙනාට ඊයල කුඹුරේ වතුර පිරෙනකොට පල්ලෙහා කුඹුරට කැස්කේඩ් දෙන්න වගේ වැක්කිරෙන්න වගේ එයා ස්වභාවික ලක්ෂණ වලට දිකේම පොදු ලක්ෂණයට යනවා. ඒ ලක්ෂණේ යනකොට පන්නන එක තමයි මායාවේ වැඩි. බුදුරජාණන් කියන්නේ දැන් ඔය පෞද්ගලික ලක්ෂණ දා පොදු ලක්ෂණට යනකොට සූදානම්ෙන් ඵලයන්. බණ අහලා තියෙන්න ඕනේ. කමඨාන සුද්ධ වෙලා තියෙන්න ඕනේ. මේ වගේ මොකද්ද විපරිණාමයක් වෙන එක උඹේ දෝෂයක්වත් එහෙම නැත්නම් සතිය දුර්ලභමක්වත් අරමුණ වංචා කරනවවත් තණ්හා රුදු වේසමවා දැඟලිලක් මේ හැටි. ඕකෙන් මග අරපු නිසා තමයි සංසාරේ කෑවේ. දැන් බලපංකෝ මේ උඹ පතේ නෙවෙයි යන්නේ උපපතේ යන්නේ ඔන්න පතේට එනකොට පතේ කම්මැලි උපපතේ රුචි. ඉතින් ඒ වෙලාවට යෝගාචර සමාජයට වමේ ආස කරන කට්ටිය ඉන්නවා දකුණේ ආස කරන කට්ටිය ඉන්නවා මැද ආස කරන කට්ටිය ඉන්නවා. ඒ වගේ අලුත් විවර ඇති වෙනවා. අලුත් ජනෙල් කවුළු ඇති වෙනවා. අලුත් නාලිකා පහළ වෙනවා. අර හිටපු අත්තකිලමතාන යෝග වෙනකොට ඉඳපු ගමන් කාමසුකල්ලිකාණයකට යනවා. ඉඳපු ගමන් ආමසුකල්ලිකාණයක් කරන අත්තකිලමතානට යනවා. ඉඳපු ගමන් දෙක අතර මැදට යනවා. ඉතින් එතෙන්දි දෘෂ්ටි හයක් පහළ වෙන්න පුළුවන් යෝගාවචරයට. ඒ වෙනදා නැතිවෙච්ච පාරවල් ඇරෙනවා. ඉතින් මම ගොඩාක් ඈතට යන්නේ අර පුංචි කොනකින් මේ රාගය තමයි මනුස්සයාට උපපතේ. අදින්නෙම කුරේ ගෙවිලා වගේ භාගයට ගොනා යන්නේ අඩමාණ්ඩම තමයි. ඕනම කෙනෙක් දැක්කොත් ඒ නිසා අපි තව කෙනෙක් ඇසුරු කරනවා නම් ඇසුරු කරන්න ඕනේ යාගෙන් අහගෙන ඔබ මාව දිහා බලනකොට මාව පේන්නේ මම මේ දකුණු පැත්තට බර මිනිහෙක් විදිහටද වමතර බර මිනිහෙක් විදිහට නැත්නම් අධිරාජ්‍යවාදී ක්‍රමයටද එහෙම නැත්නම් සමාජවාදී ක්‍රමයටද කියලා ඉතින් දෙකේ එකක් තියෙනවාමයි. ඒකයි අපේ ඇසුර ඉව නැතුව මේ එයා අපිට බුදුහාමුදුරුවෝ වෙන්නේ දැනගත්තොත් විතරක් අපිට පතේට යන්න පුළුවන්. ඒ නිසා අපි දැනට යන වැරදි මාර්ගය තේරුම් ගන්න අපිට කල්යාණ මිත්‍ය අවශ්‍යයි. මාර්ගයේ තේරුම් ගන්න අපිට සත්‍ය අවශ්‍යයි. එහෙම නැත්නම් අඩු ගන්න කණ්ණාඩියක් ඕනේ අපිට. එහෙම නැත්නම් අපි යන පාර අපිට තේරෙන්නේ නැහැ. ඒක වහලා ගහන එක තමයි මායාවේ ගේම. ඉතින් අපි කරන්නේ මායාවට තනක් දීලා අපි යාළු වෙලා අහනවා දැන් මම මේ කටයුතු කරන තාන්න උඹට තේරෙන්නේ මම කාමයට බර වෙලාද නැත්නම් අත්ති කිලමතාන යෝගයට නැත්නම් ආත්ම ක්ලමයට බර වෙලාද කියලා ඒ කෙනා කියන්නේ අහන්න ඕන. ඒක ස්ථාවර කරන්න ටිකක් කල් යනවා. ඉතින් සතියේ මේ මොකක්වත් නැතුව ඇතුලෙන් අපිට පෙන්නලා දෙනවා මේ උඹ හැමදාම මේ එකම જાතියක්, එකම මතයක්, එකම රුචියක් ඇතුව මේ ගමන ගියොත් ඒකාන්තයෙන් අපායට වැටෙනවා. ඉතින් ඒක තන කරකැල කලන්ත හැදිලා වැටෙනවා. එනේ මැදපාවරක් තියෙනවා. ඒ නිසා වරින් වර මේ පැත්තට යනවා, වරින් වර මේ පැත්තට යන නිසා ගඟට වැටිච්ච කොටයක් ඒ උරට ගියොත් එතන ටැග් ගහනවා, මේ උරට ගියොත් ඒට ටැග් ගහනවා, මැදට වැටුනොත් මුහුදට යනවා. එහෙම තමයි බුදුරජාණන් වහන්සේ ඒ දාරුක්ඛන්දෝපම සූත්‍රයේ දේශනා කරලා තියෙන. ඒ නිසා මේකෙදි සඳහන් කරන රාගෝ uppatෝ අක්ඛාතෝ කියලා තියෙනවා. මේ අන්තවාදී දෙකේ එකකමයි උඹ ඉන්නේ. ඒක ඉතින් අනිවාර්ය ස්වභාවයේ මිනිස්යාගේ. ඒක දේශිත දෙයක්. ඒක ප්‍රකාශිත ධර්මයක්. බුදුචානන්සේ දෙවියට කිංසු uppatෝ අක්ඛාතෝ කියලා අහන ප්‍රශ්නෙට රාගෝ uppatoo අක්ඛාතෝ කියලා අර කිංසු කියන පදෙට රාගෝ කියන පදේ ප්‍රතිස්ථාපනය කිරීමෙන් ප්‍රශ්නෝත්තර එක સમાપ્ત වෙනවා. එතකොට කිංසු රත්ත්‍ින් දිවක්ඛයෝ මේ රාත්‍රී දවල් ගත වෙනකොට මොකද වෙන්නේ? වයස ගෙවෙනවා. දන්නේම නැහැ. 10 ඉන්නව මතකයි 20 ඉන්නව මතකයි 30 40 යනකොට දැන් තොග බිස්නස් යන්නේ.
දැන් මේ පෙබරවාරි මාසේ ගියා ඔක්තෝබර් මාසේ කොහෙන් ගියාද දන්නේ නැහැ. එන්නේ ඉස්සලා එන ප්ලෑන් වගේක් තියෙනවා ඔක්තෝබර් මාසේ කරන්න තියෙන වැඩ වගේක්. දැන් බලන්න 28 අද. දැන් හෙට අනිත් වෙනට ආය ඔන්න නොවැම්බර් කියනවා. ඊට පස්සේ ඕකත් අලියක්කට තිබ්බ ඉන්දියාප්පයක් වගේ කොහෙන් යනවද දැන හොක් ගන්නකොට ගිවිලා ඉවරයි. දැන් අන්තිමට බලන්න මේ අවුරුදු මෙච්චර ගාණක් ගිහිල්ලා මෙච්චර මේ පොළවේ අපි හිටියද කියන තරමට. ඒ නිසා වයෝ රත්ත්‍ින් දිවක්ඛයෝ රාත්‍රී දිවා ගත වෙන්න වයස ගෙවෙනවා. ඒ කියන්නේ අපි එනකොට account balance එකේ තිබිලා තියෙනවා අපේ වයසක්. ඒ වයස නරක විදිහට පාවිච්චි කරොත් ඉක්මනට ගෙවෙනවා. ඊටාම ප්‍රවේශමෙන් ගන්න හුස්මක් ගණන් කර slowly mindfully silently ගත කරන දීර්ඝායුෂය. අපි කෝච්චියට දුවන වගේ හක් හොක් ගා හති හෙලහෙලා සතියෙන් තොරව අර ගෑනිට කඹරනවා මේ මිනිහට කඹරනවා අරයට කඹරනවා මෙයාට කඹරනවා අන්තිමට හදිසිය හරි නින්දෙදී හරි මාර්යා කිව්වොත් වරින් මචං කියනකොට පමා වෙලා හින්නම් කියන්නේ බෑ. ඒකේ මේ කවුද මිලරේපා ලියලා තියෙනවා ඔය මහා මේ දාර්ශනිකට හරි ලිපි ගණිතනු කරලා මාර්යාගේ අපොයින්ට්මන්ට් එකක් ගන්න බෑ. ගෑනුන්ට මායා කරලා පෙන්නලා රවට්ටන්න පුළුවන් මාරෙක් නැහැ. වීරයෙකුට සුරතල එළ දෙන කඩුව පෙන්නලා මාරයා බය කරන්න බෑ. ਉਹ හරීම ප්‍රජාතන්ත්‍රවාදී මිනිස්සයා. වරින් කිව්වොත් යන්න ඕනේ. හුස්මක්වත් වැඩිපුර දෙන්නේ නැහැ. දැන් හුස්ම ටොං ගන්න මතක නැහැ. ඒ නිසා මේ ගෙවෙන්නේ Taman අතේ තියෙන වටිනා වයස. වයස කියලා කියන්නේ හුස්ම. ඒක තමයි ප්‍රාණ කියලා කියන්නේ. ඉතින් හුස්ම ගාන දන්නේ නැතුව ගත කරන ජීවිතයේ සුත්‍රජානංශය ගණන් කරන්නේ තිරිසංකය. පපංචාබි රතෝ මගෝ නිතරම ප්‍රපංච කර කල්පනා කර අරව හිත මෙව හිත ඊයේ යතයි හෙටයි අරයි මෙයි කතා කරගෙන ඉන්න ප්‍රපංච ජීවිතයේ මුර්ග ජීවිතයක් කියලා. ඉතින් මගෝ කියන එක සාමාන්‍ය අටුවාචාන් වංශ පෙන්නන්නේ මෝඩ කියන එක. ලොකු සාංශ නිකන් ඇහෙන්නේ නැති වෙන්න කට්ටියට කියනවා මගෝ කියන්නේ මුර්ගයාට කියලා. රෙප්ටිලියන් මයින්ඩ් එක. මංකි මයින්ඩ් එක. ඒ නිසා අපි කොච්චරක් මේ ගත කරන ගෙවෙන හුස්ම දැනගෙනද ගත කරන්නේ නැත්නම් එලඹ සිටි සීයෙන්ද ගත කරන්නේ එහෙම නැත්නම් අපි කොච්චරක් මේ සමාජයට කඹරමින් ගණයා කෙරේ කුලයා කෙරේ බැඳිලා කඹරමින් ගත කරනවාද කියලා. ඉතින් බලනකොට වනජීවී වනසත්තු එහෙම නැහැ. එයා හරි අමාරුවෙන් ජීවිතේ පවත්වාගෙන යන්නේ කෝක ඇවිල්ලා කාලා දායිද දන්නේ නැහැ. කැම ටික හොයා ගන්නත් ඕනේ. ආරස සහිත බුදිය ගන්න තැනකුත් ඕනේ වැස්සට අවුවට ඉන්නත් ඕනේ. ඒ වන ජීවිතයේ තියෙන වෙනමම නීතියක්. කැලෑ නීතිය තියෙන්නේ. ඉතින් අර අරණ්‍යගත වුණාට පස්සේ අපි ටික පොඩ වෙනස් වෙනවා. වෙනස් වෙලා ඒ ගත කරන ජීවිතේ නිකන් දැනි ගෙවෙන්නේ. ආවට ගියාට නැහැ. ඉන්ටර්සිටි එකේ නැගලා මෙහෙන් නැග එහෙන් බැස්සට බෑ. ලංගම් බස් එකේ නැගටත් තමයි ෆුට්බෝල් එකේ හිටියා වගේ යන හැතැම්ම පාස ගෙවෙන්න ඕන. එහෙමනම් ආයෙන එකක් නෑ මෙහෙට. ඒ නිසා වයෝ රත්ත්‍ින් දිවක්ඛයෝ රාත්‍රී දිවා වයස ඒකාකාරීව ගෙවෙනවා. මේ අර වෙලාවේ වැඩි මේ වෙලාවේ අඩුයි නෑ. හැබැයි සාමාන්‍යයෙන් කියනවා පෘථිවිය ගමන් කරන දිශාවට අපි වේගයෙන් ගමන් කරනකොටයි පෘථිවිය ගමන් කරන දිශාවට අනිත් පැත්තට යනකොටයි කාලයේ පොඩි වෙනසක් තියෙනවා කියලා අයින්ස්ටයින් වල තියෙනවා. ඒ වගේ අපි මේ සංසාරේ යන දිහාවට මේ යන්න ගත්තොත් ඒකට විරුද්ධව යන්න ගත්තොත් ගෙවෙන ආවුසෝල මේ කියන්නේ ඉන්ටරෙස්ට් රේට් එක වෙනස් වෙනවා. ඉතින් දැන් අපිට පේන්න පටන් ගන්න තියෙනවා මානවයා කියන අමනයා මේ තාක්ෂණය හොයාගෙන මේ බහු නිෂ්පාදන හොයාගෙන මේ යටිචල පහසුකම් හදාගෙන මේ පරිසරය දූෂණය කරන හැටි. කාලගුණේ වෙනස් වෙන හැටි. ඒකට හිටියත් බයෙන් ජීවත් වෙන අවුරුදුට වැඩි මේ සංචාරක නීති දාලා ඒ වගේම මේ සමාජ දුරස්ත භාවයක් ගෙනත් දීලා සංකූලතා මතුවෙලා මේකද ජීවිතය කියන්නේ. එහෙම නැත්නම් ආයෙසරයක් එළියට පැනලා පාටි දාගෙන ට්‍රිප් යන එකද කරන්නේ. ඒකද අපි මේ රට අරිනවයි කියන එකෙන් අදහස් කරන්න කියලා බැලුවොත් අනේ මන් දන්නේ අපිට නම් කොරෝනා වලින් කිසිම වැරද්දක් පාඩුවක් කරන්න වෙලා නැහැ. ආයෙසරයක් උඩට දරුණු වර්ෂන් එකක් එනවා නම් ඇවිල්ලා තියෙන කියලා ආරංචිකුත් තියෙනවා. ඒකත් ජයසිරි මංගලම් කියලා තමයි කියන්නේ. ඉතින් බඩු ෂුවර් ඔය මල්ටිපල් බිලියන් කම්පැනිස් ඔය බඩු ලැහැත්ති කරගෙන ඉන්නේ. ඕක නැත්තම් වෙන කොරෝනා වර්ෂන් එකක් වෙන චිකන් ගුන්නියා කියයි ඇන්ත්‍රැක්ස් කියයි ඔය සෙට් එක තියෙනවා. දෙවෙනි ලෝක යුද්ධයට හදපු කිමිකල් වෙපන්ස් දාගන්න හම්බුනේ නැහැ නේ එළියට. ඒව දාන්නේ ඔය විදිහට කියලා දාන්නේ. කියලා දාන්නේ මේකට පස්සේ මේකට පස්සේ මේක මොකද දැන් බිලියන 8ක්ද කොයි දිනවල මිනිස්සු මේක 6කටවත් බස්සන්න නැතුව කරන්න බෑ කියලා කියනවා.
මේ මරණ ගාන මදි කියලා කියන්නේ මේ කොරෝනා වගේ වෙන ගාන මදි. මේ විශාල ගානක් මැරෙන්න සැලසුම් කරලා තියෙන. ඉතින් මේ පොඩ්ඩක් ඉස්සසුමක් ලැබුණා ඔය කොරෝනා ආපු නිසා. ඒ කිය අපි වගේ ආයි මැරුන්නේ. අරගොල්ලෝ බලන්න ඉන්න ඇති අපි වගේ මිනිස්සුත් මැරෙයි කියලා කොහොම හරි මැරුන්නේ නැති නිසා ඒගොල්ලෝ බලන්නේ ඊට වඩා විශාල ව්‍යසනයක් වෙනකන්. ඒක තමයි යන්නේ. මොකද මේ අධිරාජ්‍යවාදී ක්‍රමෙ දුවන්න බෑ යුද්ධ නැතුව. දැන් යන්නේ යුද්ධ කිමිකල් වෙපන්ස්. දැන් යන්නේ යුද්ධ මේසෙ කතා කරලා පීයෙන් අනින්නේ අපි දැන් පී අනින්නේ නැහැ ඒගොල්ලෝ. පී අතර තියලා එනගනින් කියනවා. අධිරාජ්‍යවාදී ක්‍රමෙ තමයි තුවක්කුව ඔලුවට තියලා වෙඩි තිබ්බේ. දැන් අපිට පිස්තෝල දීලා තියෙනවා තමන්ගේ පැත්තට අරගෙන වෙඩි තියාගනින් කියලා. ඉතින් අපි කරන හරියක් කරන්නේ. ඕක තමයි. තුන්වෙනි ලෝකේ රටවල් වලට සම්පූර්ණ ආර්ථික ක්‍රම දෙන්නේ අර පළවෙනි ලෝකේ රටවල් වල මධ්‍යම ආර්ථික ක්‍රම වලින්. දේශපාලන ක්‍රමයි කට්ටිය කෙරුවේ නැත්නම් IMF එක කියන එක කෙරුවේ නැත්නම් අපිට ග්‍රාන්ට්ස් දෙන්නේ නැහැ. අපේ ගෑනුට ළමයි හම්බ වෙන්නේ නැහැ. දැන් හම්බ වෙන හැම ළමයෙක්ම කෝටි 60ක් ණයයි. මේ හම්බෙන් තින්න දරුවත් කෝටි 60ක් නැහැ. ඉතින් අපේ යුගයේ විතර අනාගතේ කාබාසිනිය කරප එකක් ඇත්තේ නැහැ. ඒ නිසා වයස ගෙවුනට පාඩු නැහැ අපි. සෑහෙන උරුලා වගේ පාර වගේ ගන්ධස්තරේ ගන්න වැඩ ටික අපේ මනුස්ස කාලය තුල කරලා තිබුණා. ලොකු තාන්ත 1902 ඉපදෙලා 92 වෙනකන් ජීවත් වෙලා ඒ 7 වර්ෂයේ ඉඳපු යුග පුරුෂයෙක් වශයෙන් කතා කරලා කියනවා මානවයා මෙච්චර මේ නාලිකාව වෙලා බණ කියද්දි මෙච්චර මේ මිනිස්සු ධර්මදේශනා කරද්දි රට නොමග ගිය කාලයක් නම් මානව ඉතිහාසයේ මෙච්චරම තිබුණේ නැහැ කියලා. මෙච්චර බණ කියනවා මෙච්චර নানা ප්‍රකාර අධ්‍යාපන ක්‍රම තියෙනවා යන්නේ රුයිතරම තමයි. ඉතින් ඒක දිහා මට නම් තියෙන්නේ පුදුමාකාර ඒ ආදර්ශය අනුව මේ මහා ලොකු දෙයක් එපා මේ පොළවේ ජීවත් වෙන එක ලොකු දෙයක්. මම දැන් මේ ඉඳගෙන ඉන්නේ කියලා දන්න එක ලොකු දෙයක්. මම දැන් මේ හිටගෙන ඉන්නේ කියලා දන්න එක ලොකු. ඒක තමයි රත්ින් දිවා ගෙවෙන වයස මේ ගෙවෙන දේ පිළිබඳ අවබෝධයක්. ඊටිපන්දම පත්තුනට එළිය ලැබෙනවා හැබැයි. නමුත් ඊටි ගෙවෙනවනේ. පැන්සලක් ලියනකොට අකුරක් ලියවෙන බව හැබැයි පැන්සල ගෙවෙනවනේ. පැන්සල උල් කෙරුවට පස්සේ මොට්ට පැන්සලට වැඩි අකුරු ලස්සනයි. නමුත් උල් කරනවා කියන්නේ ගෙවෙනවනේ. ඒක තේරෙන්නේ නැතුව අපි මේ ඊටිපන්දම පත්තු කරන හිටියට ආලෝකය ලැබෙන බව විතරක් නෙවෙයි වයස ගෙවෙනවා. ඉතින් ඒක දන්නේ නැහැ. ඒක ගෙවිලා වෙනකොට හැට පිටලා හොට බිම ඇච්චාම උන්න නාකි පන්සලෙමයි ගත කරන්නේ. නාකිච්චෙන්වත් වෙන වැඩක් නැහැ. කටින පිංකම් මේ දවස්වල පත්තර වල ටෙලිෆෝන් හොය අපි පැත්තේ කෙටිය ඌ නිතරම ඉන්නේ මේ මිනි පෙට්ටි දාපු. මොකද මරණයක් තියෙන තැන උරු සූදු කෙලින්න යන්නේ. පිටි මෙටි දාපුවට කියලා අහනලු අද කොහෙද මිනිහක් තියෙන්නේ කියලා. ඌ යනවා එතන සූදු කෙලින්න. නම සූදු කියලා දාලා තියෙනවා. ඒ වගේ මේ කටින පිංකම් තියෙන තැන් හොයනවා. බයින් එක හොඳ නෑ ඉතින් ඇත්තටම. මොකද අපි විතරනේ කලින් නොකරන්නේ. ඒක නිසා නමුත් මං ගියා පළවෙනි අවුරුද්දේ මෙල්බන් ගියාම පන්සල් 5ක් විතර තියෙනවා. මම මේ මොඩකමට මං ගියේ වස්පවන්නේ කරපු ගමන්. අනේ අම්මේ කටින පිංගම් වලට ගිහිල්ලා නොවිඳිනා දුක් විඳා. ඊට පස්සේ අදිෂ්ඨාන කරගත්තා චීවර මාසේ නම් ගමන් කරන්න යන්නේ නැහැ. මොකද අමුතු පිස්සුවක් තියෙන්නේ. දැන් ඒකට මේ අලි පිස්සුවක් දැන් තියෙන්නේ. අලිත් දාගෙන අයියෝ ඒක කියන්න හොඳ නැහැ. මොකද එතකොට අර මිනිස්සු හිතනවා මේ අපි තදාචාරයට සංස්කෘතියට විරුද්ධව කතා කරනවා. කියන්නේ අපිට මිනිස්සු ගහන්නේ නැහැ නේ. නිසා අපි ගහන්න නැතුව ඉමු. අපිට කරන්න තියලා තියෙන්නේ මේ වයසයි ගෙවෙන්නේ. mind your own business. තමන්ගේ වලිගි බිම තියලා වලිග උඩ වාඩි වෙන්න අපා. ඊළ බලන්න වලිගේ පෑගිලා තියෙන හැටි. රිදෙන හැටි. උච්චරයි විපස්සනා කරනවා කියන්නේ. මේ වයස ගෙවෙනවා. තමන්ගේ වලිග උඩම වාඩි වෙන්න. කාගවත් වලිග උඩ වාඩි වෙන්න බෑ. ඒකට එහෙමස්ව දඟලනවා. හොඳට වලිග පහ කරලා වාඩි වෙන්න. ඉතින් මමත් අම්මා යාරේ මේ කියනකොට මම ඈතලා කියනවා පොඩ්ඩ අයින් කරලා බලන්න වලිග උඩ වෙන්නේ නැති වාඩිලා ඉන්න කියලා කියනවා. ඒකෝට ගහනවා කොස්සෙන් හරි අවුච්ච එකකින් ගහනවා. මට ඈතට වෙලා කියන්නේ තද වෙනකොට කියනවා මැනිගේ කොස් වාඩි වෙලා ඉන්නේ වලිග උඩ තුල පොඩ්ඩ බලන්න. ඈතට වෙලා කියන්නේ ඕනම කෙනෙක් බලන්න තමන්ගේ වලිග උඩ වාඩි වෙලා තමයි මේ අනුන්ට ඇඟිලි දික් කරන්නේ. ඉතින් ඒක හොඳට පේනවා වර්තමාන මොහොතේ වාඩි වෙච්ච වෙලාවේ මේ ක්ෂණේ වාඩි වෙච්ච කොච්චර නුරුස්නා ගතියද කියලා කොච්චර අපහසුද කියලා බලන්න. ඊට වැඩි සුරුට්ටුවක් බීගෙන මේ බෝක්කුවක් උඩ ඉඳන් කයිවාරු කෙලිනවා නම් රෑ දවල් ගත වෙනවා තේරෙන්නේ නැහැ. ඕනේ තරම් කාලය යනවා. චෙස් බෝඩ් එකක් ගාවට යන්න, දාම් බෝඩ් එකක් ගාවට යන්න තේරෙන්නේ නැහැ. නමුත් ඉඳගෙන විනාඩියක් ඉන්න බෑන කොච්චර අමාරුද කියලා. ඒ වයස ගත වෙන හැටි පේන එක ඒකට කොච්චර අකමැතිද කියලා බලන්න.
ඒ වෙනකොට අපි උපපතේ යන්න කොච්චර කැමතිද කියලා බලන්න. ඉතින් ඒක එදත් එකයි අදත් එකයි. හැබැයි මේ දෙයියන්ටත් ඒකද කියලා මම නම් දන්නේ නැහැ. හැබැයි බුදුරජාන්සේ දෙන උත්තරේ හැටියට අපිට වෙටෙන්නේ දෙයියෝ මොන ප්‍රශ්නයක් ආවත් බුදුහාමුදුරු මොන උත්තරේ දුන්නත් මං කියන්නේ එකයි. මම මැක්කා ගැන තමයි කතා කරන්නේ. ඉතින් ඒ නිසා ගෙවෙන්නේ වයස. ඒක නොදැන ඉන්න තමයි අපි මේ ඔඩියෝ විෂුවල්ස් බලනවා, බොනවා, මදේට ප්‍රමාදයට කැමතියි. අප්‍රමාදයට කැමති නැහැ. මොකද ඒක හරි ෆ්‍රික්ෂනල්, ඒක ඇබරේටිව්. ඒ කියන්නේ හරියට නිකන් ඇහැට එළියර දාසියක් තියලා අල්ලනවා වගේ සතිය තියෙනකොට. ඒ මොකද වයස ගෙවීම, කාලය ගෙවීම හොඳට තේරෙනවා. ඒකට විතර අපි තරහ නැමු කියලා. අපි රික්‍රියේෂන් කියලා කියන්නේ ඔක අමතක කරන දේවල් වලට. ප්‍රසිද්ධ නගරවල ප්‍රසිද්ධ රාජධානි වල තියෙන්නේ මේවා විතරයි. ලාස් වේගාස් ගියාම මාස 8ක් 10ක් හම්බ කරපුවා එක මාසෙන් වියදම් කරලා ඉන්න පුළුවන්. ඒ ප්ලේන් එකෙන් බෑපු ගමන් ඉඳලම ඔක්කොම වළංගුයි. ඉතින් අර කාන්තාරේ දැන් ලෝකේ උචාල් ධනෙ උපදින තැනක් වෙලා තියෙන මේ මිනිස්සුගේ තියෙන තකතිරකම. ඉතින් ඒකේ ජීවත් වෙන මිනිස්සු කියනවා ලංකාවේ කට්ටිය එනවලු ඇවිල්ලා ආපු ගමන් අහන්නේ යමුකෝ ලාස් වේගාස් කියලා. ඊ මිනිස්සු කියනවා අපි මෙච්චර කල් හිටියේ අපි ගිහිල්ලා නෑ එහෙ. චි වැඩක් නෑ නීවනම් අප්පා. අපි ලංකාවේ ඉඳලා ආවෙත් ඕක බලන්න. යන්කෝ. අපි යන්කෝ ඩිස්නිලන්ඩ් බලන්න. ඉතින් ළඟ ඉන්න මිනිස්සු දන්නේ නෑ ඩිස්නිලන්ඩ් කියන්නේ මොකද? මේ මිනිස්සු හම්බ කරන්නේ බෑ රසවල් දෙකක් කරන්න ඕනේ. කාර් දෙකක් නඩත්තු කරන්න උන්ට වැඩ. අපෙන් ගිය ගමන් අහනවා නිවඩු දාන්න බෑ. දැයි මොකද යන්න ඩිස්නිලන්ඩ් අපි යන්න ලාස් වේගාස්. ඊට මිනිස්සු මේ ලංකාවේ මිනිස්සු මේ සකල දෙකෙන් පිට ශ්‍රී ලංකාවේ මේ ධර්මදීපේ කට්ටිය එංගල ඇමරිකාවේ ගියාම ඔන්න යන තැන. ඉන්නේ වයසේ ඉක්මනට නොදැනී ගත කරන්න. මදේට ප්‍රමාදයට ගක් වෙලා ගත කරන්න. ඉතින් ඒකට අපි දරුවෝ කොච්චර නම කියවනවද කියලා බලන්න. ටැබ් එකක් අතර දෙනවා. සෙල්ෆෝන් එකක් දැම්ම දරුවෝ ෂෝක් එකට සෙල්ලම් කර කර ඉන්නවා. ඉතින් ඒ සෙල්ලම් තියේදී දරුවත් එකතු වෙලා අම්මත් එකතු වෙලා තාත්තත් එකතු වෙලා සතිපවුලේ මේ ගත වෙන මොහොත ගෙවෙන්නේ වයසයි කියලා. ඒ නිසා බුදුජානක කියනවා වයෝ රක්ඛති රත්ත්‍ින් දිවක්ඛයෝ. වයස දිවා රාත්‍රී ගෙවෙනවා. අන්තිම මොහොතේ විතරක් අපි නහයට ඔක්සිජන් දීලා බඩේ නහයට බටයක් දාලා බොක්කට බට දාගෙන පස්සපැත්තට කෑලි අයින් කරගෙන මොකද්ද මේ යකඩ හાર્ට් එකක් හයි කරගෙන මූත්‍රා බොක්කත් අයින් කරලා ගර්භාෂයත් අයින් කරලා කොහොම හරි ඉඳ හදනවා. ඒක තියා දාගෙනකොට සෝරි කියලා හිතනවා මං හිතපු ගමන් යනවා ඉන්ටෙන්සිව් කෙයාර් යුනිට් එකට. හැබැයි මේ මිනිස්සයාට තේරුමක් නෑ උසී නෑ. අර මැෂින් වල ලකුණු පෙන්නන ඔක්කොම හાર્ට් එක මෙච්චරයි, මූත්‍රා මෙච්චරයි, බ්ලඩ් ෂුගර් මෙච්චරයි, බ්ලඩ් ඔක්සිජන් මෙච්චරයි. බිල යන්නේ දැන් ලෙඩාට සනීපෙච්චාම අමාරු වෙන්නේ පවුලේ අයට. එළියට එන දවසේ ඒ බිල දකින්නකොට අමාරුයි. ලෙඩානම් කියනවා ඇති පණ තිබුණොත් එහෙම තව විනාඩි දෙකක් යමු කියලා. ඉඳලා වැඩක් නෑ. ඉතින් යුතනේෂා වලට ගියාට පස්සේ ඕක එන ප්‍රශ්නයක්. මේ ජීවත් කරවන්න ඕද නැද්ද කියලා මේ වයස ගත වෙන එක හොඳද කියලා. ඉතින් මහසිසාරික ප්‍රශ්නේදී ඒ දොස්තර මහත්තයා කියලා දෙනවා සාංශ අන්තිම ගෞරවය දක්වලා කට්ටිය යන්නේ කියලා. දීලා කරන්න තියෙන වැඩේ කෙරුවා කියන එක තමයි කියන්නේ. ඒක මහා සංඝයා වහන්සේ කියනවා එක පරාජිකාවට වැටෙනවා. දොස්තර මහත්තයා අරන් තිනවා මොකද මේ මින්දලා වැඩක් නැහැ. අචාන්චා පැහැදිලිවම කිව්වා මම ඔතෙන් යයි. ඕක තියන්න එපා මාව කියලා. නමුත් අචාන් සුමේදෝ පුදුම විදියට එහෙම තියදී සැලකුවා. අපි ලොකු සාංශෙත් දවස් 3-4ක් විතර වගේ හැබැයි හොඳට කතා කරලා හිටියා. ඒ අවසාන මොහොතට ආවට පස්සේ යාට තේරෙනවා මේක අද්දද්ද යන්න පුළුවන්. මොකද්ද භාවනා කරන්නද? ඉඳ ගන්නද? මොකක්වත් කරන්න බෑ. ඉතින් ඒ වෙලාවට යන්න අරින්න කියනවා. ඉතින් අර මේ පිළිචෙස් දුටු ලංකාව කියන එකේ තියෙන ඒ වයසක මිනිස්සු ගාව තිබුණාලු මොකද්ද පැල જાතියක්. ඒක හුස්ම ගත්තට පස්සේ මැරලා යනවලු. මේ කරදරයක් නැතුව ඉන්න ඇතුළු වැඩි කාලේ. අයිස්ලන්තයේදී නාකියා වෙච්චාම ලොකු අයිස් කුට්ටියක් උඩ ගිහිලා කන්න බොන්න තියලා පා කරලා අරිනවලු. නාකියා මරනවාද අයිස් කුට්ටිය දී වෙනවද මොනව වෙනවද කියලා දන්නේ නැති ඉවරයි ඔක්කොම අනිච්චාවත සංඛාරා කියලා පයින් ගහනවා අයිස් කුට්ටියට නාකියා යනවා. සිංහව මැරෙන්න ගියාම වලක් හරගෙන මැස්ස වහන බේරන්න බැරුවට ඌ පස්ටියක් දාගෙන යනවලු. හරිම දුක්ඛිත මරණයක් තියෙන සිංහයා වයසට ගියාම. ඊයෝගේ අපේ ඉන්න මේ බලු සිංහයොත් මැරෙන්න ගියාම කරන කෝලම් කියන්න බෑ මොකද තාම මැරෙලා නැති නිසා මම ඕක කියන්නේ කියලා මාත් මොනවා කියයිද කරන්නේ දන්නේ නැහැ. ඒ නිසා මේ කියන්න බෑ ළඟ ඉන්න මේ යම පල්ලෝ ටිකනේ විනිශ්චය කරන්නේ. ඒ අපිට කරන්න දෙයක් හම් වෙන්නේ නැහැ නේද? ඒ නිසා මම ඕපන් තියලා මං යනවා මේ උදේ හැන්දෑවේ ගෙවෙන්නේ වයස. එච්චරයි කියන්නේ ඒ නිසා
අවදි වෙලා මේ ෂණ සම්පත්තිය නැත්තම් මේ එළඹ සිටි මොහොතට අවදි වුණා නම් ඔය ගෙවෙන හැටි තේරෙනවා. ඒක තේරෙන්නේ පීලනට්ටෝ, සන්තාපනට්ටෝ, විපරිණාමට්ටෝ, සංකතට්ටෝ. පෙළෙන ගතියක් තේරෙනවා. ඉඳගෙන හිටියත් වලිය උඩ ඉන්නා වගේ අමාරුයි. ඇවිදින්න ගියාමත් දැන් එහාට යන්න හිතෙනවා වෙන එකක් කරන්න. බත් කාලේ ඉවරත් එක ඉක්මනට අතෝ දාන්න හිතෙනවා. දත්මදි උගා ඉක්මනට ඉවර කරලා ඊගා වැඩේ කරන්න හදනවා. අපි ඊගා වැඩේ සැලසුම් කරන මිසක දත්මදින්නේ නැහැ. ඒ තරම්ම මේ කරන එකේ අර කරන වැඩේට හිත ගියොත් ඒක හරි නීරසයි. ලකුණු හතරක් තියෙනවා. පීලනට්ටෝ, සන්තපන. හරි පෙළන සුළුයි. තවන සුළුයි. සංකතයි. ඉතින් යන්නේ ඉස්සලා හිතා ගන්න බෑ මේකේ මොන වගේ අපුලක් වෙනවක නොකර බෑනේ බැඳගත්ත බෙරේ ගහනවා වගේ. ඊට පස්සේ විපරිණාමට්ටෝ හැමදාම ෆැසට් එක මාරු වෙනවා. මුණත මාරු වෙනවා. ඉතින් මේ කුණු හර්පේ තමයි ජීවිතය කියන්නේ. ඒකෙන් මඟ අරින්න තමයි අපි ඔය নানা ආකාර විනෝදාන්තයි මේ ලෝකේ තියෙන ඔය තනසිලි මාර්ග තියෙන නමුත් ඒවයි වෙන්නේ පොකට් එකටත් තට්ටු වෙනවා. භයානක ලෙඩ රෝගත් හැදෙනවා. ඉතින් බුදුජානනාචේ මතක් කරන මේ හයිය හතිතේදී තරුණ වයසේ ජීවිතේ ප්‍රථම යාමේදී මේක පොඩ්ඩක් වයස ගෙවෙන බව බලපල්ලයි කියලා. ඒකට බර්ණයට තරම් බයයි. ඊගාට කතා කරනවා කිං මලං බ්‍රහ්මචර්යස්ස. මේ මිනිස්යාට බ්‍රහ්මචර්ය උත්තරේ නම් ඒකට තියෙන කරදරේ මොකද්ද? ඒකට තියෙන කිලුට මොකද්ද? ඉත්‍ති මලං බ්‍රහ්මචර්යස්ස. ස්ත්‍රියව තමයි බුදුන්සේ පෙන්නන්නේ. ඉතින් මේක පුරුෂයාගේ පැත්තෙන් බලනකොට හරියන්න ඉඩ තියෙනවා. නමුත් ස්ත්‍රියව බ්‍රහ්මචර්යය රකින්නකොට පුරුෂයාගේ බලාත්කාරකම කියලා කියන්නේ. බලක්කාරන් කියලා තමයි මේ බුරුම් භාෂාවෙන් කියන්නේ. ඕනම කෙනෙකුට මේ ස්ත්‍රීන්ට කරදර කරනවා බලක්කාරන් කියලා තමයි කියන්නේ. ඒක බලහත්කාරකම් කරනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒක වැඩි කියෙවෙන්නේ නැහැ. මොකද ආදම් සහ ඒ වගේ ඒව කරපු වැඩේ නිස්සර උනේ. ආදම්ව වර්ධේ පොළඳුවා ගත්ත නිසලා තමන් තානංගිඩිය කාලා. ඉතින් ඒ ගිල්ට් එක තියෙනවානේ ඇන්සෙස්ට්‍රල් ගිල්ට් එක. ඒක තමයි බයිබල් කතාවේ දිගටම යන්නේ. ඒක තමයි අපි ස්ත්‍රියවට තමයි ඒක දාලා තියෙන. බුදුරජාණන්සෙත් එහෙම තමයි දාලා තියෙන්නේ. නමුත් Brahmacharya රකින්න ස්ත්‍රියාවක් ගත්තොත් කේමා උප්පලවන්නා වගේ කට්ටියට ඒ ලස්සන කෙනෙක් ඇලී ජීවත් වෙනකොට මොන තරම් සල්ලාලෙන්ගේ කරදර තියෙනවා. ඒක නිසා Brahmacharya ස්ත්‍රියාව මලක් ඒ නිසා බ්‍රහ්ම ලෝකේ ස්ත්‍රීන් නැහැ කියලා තමයි අපිට උගන්වලා තියෙන්නේ. නමුත් බ්‍රහ්මයේ බඹුට අඹු කෙනෙක් පහුණා අපි දන්න කාලේ සරස්වති කියලා. බඹුගේ අඹු කියලා කියන්නේ. අනේ උන්දටත් දැන් ඉතින් ආයේ නැහැ බ්‍රහ්මචර්යය. ඉසේගේ තනියා බ්‍රහ්මයා දෙක දෙයියෝ තුන ගම හතර කෝලහලේ කියලා. දැන් බ්‍රහ්මයාටත් අඹු කෙනෙක් හම්බ වෙලා තුරස්සසී කියලා බුරුම් භාෂාවෙන් කියනවා සරස්වති කියලා අපි කියනවා ලක්ෂ්මී කියලා කියනවා. තුම්මේ අපිට දැන් බුද්ධ ආගමේ ලක්ෂ්මී කියන නැත්නම් ප්‍රජාපති ගෞතමී අරගෙන ඉන්නවා මේ පෙරහැරක් කරන්න. ඔය ස්ත්‍රීන් කියන්නේ නැතුව පෙරහැර කරන්න බැරි හින්දා. ඉතින් මේ දවස්වල ඔය මහාමායා දෙවියන්ාංශේ ගන්න බැරි වෙයි මම වැඩි කල හිටියේ නෑනේ. ප්‍රජාපති ගෞතමී තමයි අරගෙන ඉන්නේ මේ සරස්වති වගේ තියාගෙන. ඉතින් මේක හැම දේව පුරාණිකම පුදුම විදිහට තියෙනවා. ඉතින් බ්‍රහ්මචර්ය කිසිම ආගමක මේ අනිවාර්ය නෙවෙයි අනුමත කරලා නැහැ. සරුවචනanse විතරක් බ්‍රහ්මචර්යයක් අනුමත කරලා තියෙනවා. ඒක බ්‍රහ්ම ජීවිතයක්. නමුත් මේ ස්ත්‍රියව ඒකට කරදරයි. ඉතින් ඒක තැනක සරුවචනanse මහබෝසතාණන් වහන්සේ නමක් විදිහට මේක අමාරු නිසා ගඟෙන් එහා පැත්තට යනවා. යන්නේ කැලියට ගිහලා කලින් එහා පැත්තට ගිහිල්ලා ලස්සනට අසපුවක් හදාන ලස්සනට ඉන්න වෙලාවේ කරදරයක් නැතුව හොඳට ඉන්න වෙලාවේ ගඟේ ගහගෙන යනවා ලස්සන ස්ත්‍රියාවක්. ඒ කියන්නේ කවුරු හරි තල්ලු කරලා හරි මරන්න දාලා. ඉතින් මෙයා ගිහිල්ලා ගොඩ ගන්නකම මතක් වෙන්නේ මේක මට මේ බ්‍රහ්මචරීට කරදරයක් වෙයි. දැන් මේ ගෑනු ගන්නෙත් ගඟේ මේ ගොඩටමයි. ඇවිල්ලා කියනවා මම මේ කැලිත් අතහැරි රජකමත් අතහැරි බ්‍රහ්මචරීට උඹ කවදාකවත් මං ගැන හිඟීමක් පහල කරන්න එපා. ඉන්නත් එපා. මට කරන ලොකුම දේ තමයි ඵලයන් කියලා. ඊට ස්ත්‍රියව කියනවා ඔබ වහන්සේගේ බ්‍රහ්මචරීට මං ගරු කරනවා මට පොඩි අවසරයක් දෙන්න ගඟෙන් මේකට ජීවත් වෙන්න කියලා. ඒ කියනවා පේන්නේ නැත්නම්ටලා හිටපන් කියලා. යා කියනවා වෙන කන්දකට යන්නම් කියලා. ඉතින් කාන්තාවකට අමාරුනේ එහෙම තනියම ඉන්න. ඉතින් මේ පිරිමි කෙනෙක්ගේ මේකත් අවශ්‍යයි. එක පැත්තකින්. අන්තික දන්න මේක අනිවාර්යයෙන්ම ඉත්තිමලං බ්‍රහ්මචර්යයන් කියලා. ඉතින් මේ ඉන්නකොට මෙයාට එක දවසක රැය කල්පනා වෙනවා. මන්ට රාගේ පහළ වෙලා බොහොම අමාරුවෙන් යටපත් කරගන්නවා. දැන් ලැජ්ජයිනේ දැන් අර මනසට කියලා දෙවෙනි දවසේ වැඩියෙන් පහළ වෙනවා. තුන්වෙනි දවසේ ඊටත් පහළලා අන්තිමට තීන්දුව කරනවා ඒ ඔක්කොම තියෙද්දි යන්න.
ගිහිල්ලා යන්න හදලා ගල්ලෙනේ දොර අයින් කරනවා. ලෙන්දොර වහලා තියෙන්නේ මේ අම්මඩි වෙනකොටයි සත්තු සර්ප වෙනකොටයි. ලෙන්දොර අයින් කරලා අඩේ තියෙනවා. ගලක් අඩිය දීලා යටින් රින්ගන්න ඕනේ. රින්ගනකොට කියනවා දැන් ඔළුවේ භ්‍රමචර්යය කැඩිලා කඳ ඇතුලේ. එළියට ගියොත් අනිවාර්යයෙන් මේ ස්ත්‍රියව දෙනවා කියලා රඩ ඉතිර ගලට ගහනවා. ගහපුවම පස්සේ යට වෙලා මැරෙනවා. ඉතින් ඒක සිහි කරනවා බුදු වුණාට පස්සේ. එimhe හිර වෙලා ඉතින් එතකොට හිතින් ඇත්තටම භ්‍රමචර්ය කරලා ඉවරයි. අර මනුස්සයාටත් බෑ නැතුව බෑ. මොකද ඒ තරම්ම ජීවිතේ බේරගත්ත ප්‍රතිපත්ති රකින්න කෙනෙක්. ඉල්ලුවොත් හම්බ වෙනවා. ඒ නිසා මේ මරණය හොඳයි. ඒ වෙලාවේදී ඒ තීන්දුවේදී මේ මොනවත් නැහැ ඕනම දෙයක් කැප කරන්න පුළුවන්. ඒ නිසා අපි හැලුවට ලක් කරන නරකයි අමාරුයි ඒක. විශේෂයෙන්ම තරුණ ඔදේ තියෙන කෙනෙකුට මේ අද තියෙන කෑමත් එක්ක මොනම කෙනෙකුටවත් බේරෙන්න බෑ. ඒවා සේරම ඒ මස් මාළු වලටයි ගස්කොළන් වලටයි සේරම ඒ කිමිකල්ස් දාලා තියෙන්නේ. ඒවා හරියටම මේ අන්තරාසර්ගී ග්‍රන්ථි එනත ඒ ඔදේ වඩනවා. වැඩුවට පස්සේ පිස්සු බේරන්න බෑ. ඒ තාම පුංචි ළමයි ඔද මාසේ 9 දී අවුරුදු 9 දී විතර වැඩි වියපත් වෙනවා. මොකද කන කෑම වල තියෙන එන්සයිම ඒ වගේම ඒ වර්ධක හෝමෝන හරි සතාගේ දිරේවට සතාගේ මස් මාංශ වල තියෙනවා. ඒ වගේම මේ සතාට දෙන ඇන්ටිබයොටික්ස් තියෙනවා. ඉතින් දැන්ට අවුරුදු 20කට විතර ඉස්සෙල්ලා මැගසින් එකක් තිබුණා ටයිම්ස් මැගසින් එකේ පෙන්නලා තිබුණා මේ අපි කන කෑම වලින් අපිට මේ අපි කෙටි ජීවිත වලටපත් කරන හැටි ඉක්මනට රාග දනක වෙන හැටි වස්තු වලට ආශා වෙන හැටි ඒක මහසුපින ජාතිකේ පුත්‍රයන්ාන්සේ දැක්කේ පුංචි තුත්තිරි පැලයක මල් පිපිලා ගෙඩි ඇවිල්ලා ගහට දරන්න බෑ අද ළමයි හම්බෙන වයසේ ඉන්න ඒ කියන්නේ ළමයි හම්බෙන ළමයි අනවශ්‍ය ළමයිනේ හම්බෙන්නේ. ඒ අම්මට තේරෙන්නේ නැහැ දරුවට කියලා දෙන්න හොඳ නරක. මොකද අම්මත් බලහත්කාරකට ලක් වෙච්ච අම්මත් ලිංගික අත්පත්‍යාරට ලක් වෙච්ච අය. ඉතින් යාට ළමයා හම්බෙනකොටත් දන්නේ නැහැ නමට තමන්ගේම තාත්තා තමයි ළමයා දූෂණය කරලා තියෙන්නේ. කියා ගන්න විදියකුත් නැහැ. ඒ වගේ නඩුවක් ෆයිල් කරන අවුරුදු 20ක් යනවා. කො වැරද්ද කෙරුවත් කවුරු දූෂණය කරුවත් ළමයා ගෑනු ළමයා තේ වැරද්ද තියෙන්නේ. තාම ලංකාවේ නීතිය එහෙමයි තියෙන්නේ. ළමයා නඩුව ෆයිල් කරනකොට හම්බෙච්ච ළමයට අවුරුදු 20යි අම්මට අවුරුදු 29යි. මොකද අවුරුදු 9 දී තාත්තා දූෂණය කළා. කිලෝරක් නැහැ සිද්ධි. ඇමරිකාව වගේ රටවල් නැති ඒම ගණන් ගන්නෙම නැහැනේ. ඉතින් ඒකෙදී පවතින නීතිය ස්ත්‍රියට විරුද්ධව තියෙන්නේ. ඉතින් අර පුරුෂයන් වශයෙන් අපිටත් පේනවා ඔය කොච්චර අපි අඳුර පාගෙන හිටියත් ඉතාලම අමාරුවෙන් තමයි මේ ජාම බේරගන්නේ. ඉතින් ඒචීදී හරුවචනාංශේ Brahmacharya ශික්ෂාපදයක් වශයෙන් දේශනා කරාට පස්සේ සතිය නැත්තම් මං කියන්නේ සතිය 100ක් උත්තරේ කියලා. සතිය නැත්තම් අනුකම්පාව විතරයි තියෙන්නේ. මම ඒකෙදී ධම්මික හමුදුරන්ට ස්තුතිවන්ත වෙනවා මට කියන්න තියෙන සේරම මං ගිහිලා කියලා තියෙනවා. මේමයි ස්වාමීන් වහන්සේ මගේ චරිතය හැටි මට පුදුමාකාර රාගයක් මතුවෙන ඉතින් කියන ඉතින් ඕක කොහොම තමයි ඉතින් ඔය වයසට හැටි ඕම තමයි. බේරලා හිටපන්. කොහොමද බේරෙන්නේ? common sense. මොනම සමීකරණයක්වත් නැහැ. ඉතින් ඒක අපිට ඔහොමනම් අපිට ධම්මික හමුදුර හම්බුණා. තරුණ කාන්තාවක් හිතන්න. කොහෙන් බේරෙන්නේ? තීන හරියක් තියෙන නුරාගීට. තියෙන රාගතාල. තියෙන රාගතාල මැද මෙවුවා කාලා බීලා ඉඳ ගියාම අර මාස 3ට හදන කුකුල් පැටවු වගේ, බ්‍රොයිලර් චිකන් වගේ හැදෙන එකයි තියෙන්නේ. ඉතින් මේ ඉති මලම් Brahmacharyaස්ස කියන එකේ ඒ ඉතාලියේ තියෙනලු මේ මොනාස්ට්‍රීස් ඒක එක නිකායවල වලට මේ සෙන් ෆ්‍රැන්සිස්කන් නිකායෙත් තියෙනවා. ඒ වගේම ඔය නිකාය දෙකවල භාවනා විතරමයි කරන්නේ. ඒ ආරණ්‍ය උඩ මේ වගේ මොනවාද කියන්නේ භාවනා මධ්‍යස්ථාන නෙවෙයි ඒකට කියන්නේ ආරණ්‍ය සීනාසන තියෙනවා කතෝලිකේ කවදාකවත් කාන්තාවට යන්න දෙන්නේ නැහැ. ඒගොල්ලොත් 12න් පස්සේ කන්නේත් නැතිලු දන්නේත් නැතිලු. කවදාවත් සල්ලි පාවිච්චි කරන්නේත් නැහැ දන්නේත් නැහැ. අපිට නම් පොතේ ලියලා තියෙනවා බුදුරජාණන් මෙහෙම ශික්ෂාපද තියෙනවා කියලා. ඒගොල්ලෝ ඒක අනුගමනය කරනවා 100%ක්ම. මිනිහ තමයි එළියට ගන්නෙ. ඉතින් ඒ වගේ ඒ රටවල් වලත් තියෙනවා. Brahmacharyan කියලා නිවන් දකින්න කතාවක් නෑ ඒවයි. දැන් මේක එහෙම නෙවෙයිනේ සතිය මුත්‍ති කරන Brahmacharyaත් රැකලා නිවන් දකින්න ඉස්සලානේ රැකලා මේ යන ගමනේ කෙලවරක් තියෙනවා. ඉතින් ඒකෙදි ස්ත්‍රියාව
ඉතින් විස ගෝර නාග විස කලතා මේ පැණිද කිරි එයි දවටා මා බබා බ්‍රහ්ම මැව්වේ ස්ත්‍රී ලෝකෙට මොකක්ද ඒ සින්දුවක් තියෙනවා මේ චිත්‍රපටියත් බැලුවා ඒ දවස්වල මොයිදින් බෙක් කියනවා නාරිලතා පුෂ්පේ හරි ආසයි එම සින්දුවක් ස්ටේජ් එකට නැගලා කියන්න පුළුවන් නම් කෙල්ලෝ ටික අද මම අහිට නාඩගමේ මම රජාට අදිනවා අජාසත් නාමෙන් ඕම් බලාපන් ගමේ මාංගනුන් මට පෙම් බදිනවා මං කියන්නේ බොරු නං. ඉතින් ඕකනේ අපිට ඕන වෙලා තියෙන තාත්තා මරුවට කමන්නේ මේ කෙල්ලෙක් දාගන්න තියෙනවනේ. විශ්වවිද්‍යාලය යනකොටත් මම කවියක් ලියුවා අනේ පාන් කිරිත්තනේ පාරහරා නොවිය පියම් වණ්ඩේපා හුණු හරි මේ කෑ ගහන්න එපා සරසවීදි සුරංගනා කුමාරියෙක් මට ලැබියෝ කියලා තමයි අවදාන කිව්වේ මේ කවිය. ඒ කවි පොතත් නැහැ දැන්. මොකද එච්චරයි මේ නැව ඇවිල්ලා තියෙනවනම් ඉතින් ගිහලා බලලා හොඳ එකක් තෝරගන්න එකයි තියෙන්නේ. ඉතින් අම්මද බෝලේ ඒක නිකන් ලොකු පාටියක්. මට හම්බුනේ බකට් පාරක් ඒක කරගන්න බැරි වුණා කියලා. ඉතින් ඒක තමයි ලොකුම දේ. ඒ කියන්නේ මිනිහෙක් වෙන්න කසාදයක් බඳින්න ඕන. මිනිහෙක් වෙන්න කොළඹ යන්න ඕන. මිනිහෙක් වෙන්න රස්සාවක් කරන්න ඕන කියලා අපිට කියලා තියෙන්නේ. ඉතින් මෙතන කියලා තියෙනකොට ඉතින් කාන්තාවන්ගේ පැත්තෙන් හරි අසාධාරණයක් තියෙනවා. මොකද අද මේ වෙනකොට සෑහෙන කාන්තා පිරිසක් ඉන්නවා Brahmacharyaට ආස කරන. ඒගොල්ලන්ට මේකෙන්වත් අනුකම්පාවක් නැහැ. ඊ ලොකු සංසෙත් උත්සාහ කරනවා. නමුත් ලොකු සංසෙ කියනවා එහෙම කෙරුවට මොකද වැරදුනොත් කිසි කෙනෙක් අනුකම්පා කරන්නේ නැහැ. ඒ නිසා පුළුවන් තරම් අතේ දුරින් තියාගෙන ඉන්නී කියලා. ඉතින් මට පේනවා මේ පිරිමින්ගෙත් ඉන්නවා කාන්තා නැකතින් ඉපදිච්ච කට්ටිය. කාන්තාවෙන්ගෙත් ඉන්නවා පිරිමි නැකතින් ඉපදිච්ච කට්ටිය. මම මේ මීටරේ දාලා පිරිමි නැකතින් ඉපදිච්ච කට්ටිය ගන්නවා. පොඩ්ඩක් ඉඟියක් කරනකොට උන්ට තේරෙනවා. උන්ගෙන් වැඩ ගන්නවා මීහරකෙක්ගෙන් වගේ. අර කාන්තා නැකතින් ඉපදිච්ච පිරිමි ගන්නෙත් නෑ මං. ඒ වගේ ওই චරිචුරු ගන්න ඥාරිචුරු ගන්න ගෑනු ගන්නෙත් නෑ. ගත්තාම කරන්න බෑ මේ වැඩ කොටක් තියෙනවා මට යන්න නැත්නම් මම කැමති නෑ ඇත්තටම තාම ප්‍රේමේ තියෙනවා ආදරේ තියෙනවා නැත්නම් බුදුහාමර කියලා තියෙනනේ මේ ඈතින් අතේ තියා හිටපන් කියලා මම ප්‍රසිද්ධියේ කියලා තියෙන්නේ මං වැඩ ගන්නවා මට මේ විදිහට කරන්න පුළුවන් ඉතින් ඒ වගේ ක්‍රමයක් ඇති ඒ සතියට තේරෙනවා ඒක කරගෙන යනකොට මේ යන්නේ කෙල් ගහ ගන්නද පොල් ගහ ගන්නද කියලා ඉතින් මට හරි ඒ කියන්නේ අදහසක් පහල වෙනවා ගමේ පන්සලේ ඉන්න හාමුදුරන් බලන්න පැය 24ම standing on ceremonies නේ කිසිම වෙලාවක නැන්නේ කොයි වෙලාවෙ කොයි කෙනෙක් කොතෙන් එනවද කියලා හොයන්න බෑනේ පුද්ගලික ජීවිතයක් නැහැ මං කියන්නේ නැහැ පුද්ගලික ජීවිතය තිබීදී ආරණ්‍ය ගත කරන අපිට බලන්න කවුරු හරි එනවනම් අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ නැත්නම් අපේ රාජ්‍ය අපි ඉන්නවා කොරෝනාවට පස්සේ අපිට තවත් හොඳයි ඉතින් එතකොට අපිට ඕන වෙලාවට අපි වාඩි වෙනවා ඕන වෙලාවට අපි සක්මන් කරනවා කැමති කෙනෙකුට මම බැලුවා ඊදවසල මම ඩයරි එකක් ගත්තා කවමදාකවත් අපොයින්ට්මන්ට්ස් නැහැ මගේ ඩයරි එකේ මොකද ඩයරි එක පාවිච්චි කළා නැහැ මුද ලොකු ඩයරිස් ගෙන තියෙනවා සුද්දා. ඉතින් මේ සුද්ද තියලා තියෙනාට වැදගත් මේසක් දීලා තියෙනවා. ඩයරි එක තියෙනවා ලියන්නේ නැහැ මොනවාක්වත්. දැන් 3 දිනකටවත් බෑ මම ඩයරි එක මේන්ටේන් කරන්න. කවුරු ඇහුවොත් කොයිලා සංස හම්බෙන්න පුළුවන් කොයිලාද ෆෝන් කරන්න පුළුවන් කියලා දෙන්න වෙලාවක් නැහැ. මේ ලොකු සංස කියන එහෙම වෙන්න නැත්තම් මිනිස්සු එනවා අපිට කාලතරම් හදාන්න. අපුවාම කියනවා මේ ආර්දනා කරන්න දාලා බලන්නකෝ. කැලෙන්ඩරේ දාලා බලන්න හරියයිද කියලා. ඉතින් ඒක ලොකු වෙලාවක් තියෙනවා. දැන් වැදගත් ආමරු කෙනෙක් නැතිලා මට එන්නේ කියනවා මම I am sorry මට කරන්න දැන් නෑ අවුරුද්දකට ඉස්සෙල්ලා දාපු අපොයින්ට්මන්ට් එකක් තියෙනවා. ආමරු නැති වෙන්න අවුරුද්ද ඉස්සෙල්ලා කියලා තිබ්බනම් ඔන්න මට සමාහල්ලාට අපොයින්ට්මන්ට් එකක් දෙන්න තිබ්බා. දැන් කරන්න දෙන්නේ මම මැරෙන්නෙත් නෑ මම මරගල්ලෝ යන්නෙත් නෑ. එහෙම නැතු බේරෙන්න බෑ. මොකද හැම කෙනාම එනවා අපිට කාලසටහන් හදාන්න. ඉතින් මේ Brahmacharya කතාවෙන් හරියට දන්නවනම් අපිට ලොකු ඉඩක් හම්බෙනවා. අපිට කියතයි අපිට Brahmacharya රැකෙන ක්‍රමය යන්න ඕනේ මේ ආහාර නිද්‍රා භය මේ තුන කියන එකෙන් මෛතුනේ සලකලා අපි කටයුතු කරනවා ආහාර නිද්‍රා භය අපි පස්සේ කතා කරන්න මෙතෙන්දී ඒක කියන්න ඕනෙත් නැහැනේ කාටවත් ඒ නිසා බලන්න Hindu ආගමේ ප්‍රසිද්ධියට පත්වෙච්ච සාමිවරුන්ට වෙච්ච දේ වෙනම ස්ටඩි එකක් කරන්න පුළුවන් ලංකාවෙත් එහෙමයි ජනප්‍රියච්ච හාමුදුරන්ට වෙච්ච දේ man missing in operation කොහෙද දන්න වෙලා තියෙන්නේ ලොකු සංජය කියන්නේ ඒ නිසා යන්න එපා. ඔබ කැලේ පැත්තට හැරිලා හිටපන්. ඉතින් ඒ දේ අමාරුයි සතිපාසලත් එක්ක යන්න ගියාම ටිකක් එළියට බහිනවනේ. ඉතින් ඒකෙදී අර ඒ දැනගෙන කටයුතු කරනවා නම් මට කියන්න පුළුවන් ඒ කාන්තාවන්ගෙන් ගත හැකි ඒ අවශ්‍ය වතපිළිවෙත ගන්න බාධාවක් නැහැ. හැබැයි කෙලින්ම ඩීල් එක තියෙනවනේ කෙලින්ම කතා කරලා. එතකොට ඒගොල්ලෝ පිරිමි වගේ වැඩ කරනවා අපිට නూరుට යන්න උන්ට මාක් කරන සාංශ ඕ වැඩ හරියන්නේ නැහැ. අපිත් එක්ක ඉන්නවනම් මෙන්න මෙහෙම ඉන්න ඕනේ. ඒකට අපිට සහෝදරියෝ වගේ
අම්මලා වගේ තියාගෙන ඉන්න පුළුවන්. එහෙම නැතු මේ පොදු කාන්තා සනුවරයට බයින් එක නෙවෙයි කරලා තියෙන්නේ. ඒක මේ රාගය පිළිබඳ හැඟීමක් නැති කෙනා කරන්නේ ඒකට තමයි. ඌ පඳුරට බයයි. පටි පිටි තුවාලේ තියෙන මීම පඳුරට බයයි. කැලේ තියෙන මුවා වෙනකොට ගෙදර තියෙන මුවහමඩ තඩි ගන්නවා. ව්‍යවස්ථා එතන තියෙනවා. අපේ Brahmacharya සතියත් එක්ක යනකොට සෑහෙන වගකීමක් තමයි එන්නේ. ඉතින් ඒ Brahmacharya එහෙමයි එතයන් සජ්ජතෝ පජා මනුස්සය ඒක දන්නේ නැතුව එහිම ඇලී ගත කරනවා. මුළු සංස්කෘතියයි මුළු සભ્યත්වයයි රාගතාලයි සේරම ස්ත්‍රියව සම්බන්ධෙන්නේ තියෙන්නේ. ඉතින් කියන පාලි සාහිත්‍යයත් සංස්කෘත සාහිත්‍යයත් බලන්න කියලා පාලි සාහිත්‍යය එක නැහැ. සංස්කෘත සාහිත්‍ය තුනක් පද ලෞකිකයි හතරවෙනි එක ලිංගිකයි. උදේට මතක හිටිනවා කටෝරයි. හරියට මතක හිටිනවා. ඉංග්‍රීසි සාහිත්‍යයත් ගොඩක් වෙලාවට සංස්කෘතයට අනුව යන්නේ. පාලිය ඉගෙන ගන්න එපා වෙනවා. මොකද ඒකේ නෑ අර රසමසූලු නෑ. පතෝල හොද්ද විතරයි උම්මලකඩ නෑ. උම්මලකට දැම්මේ නැත්නම් කණ්ඩේ හිතෙන්නේ නෑ. ඒ නිසා බලන්නේ. සංස්කෘතික කරන්නේ ගියාම ඔක්කොම ඒ තියෙන ඒවත් එක කලවම් කරලා තමයි දෙන්නේ. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනා විලාසයේ ඒකට යන්නවත් ඉඩ තියලා නැහැ. මේක දීලා තියෙනවා මේ හේතු ගාතෝ බික්කව මේ තුනෝ ධම්මෝ. මයි තුන ධර්මය ගැන හිතුවොත් පාලම කැඩලා යනවා. ඒකට වෙන්න හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා මයි තුන ශික්ෂාපදේ සමාදන් වුණා නම් බ්‍රහ්මචර්යම තමයි බ්‍රහ්මම තමයි. දිව්‍යඥාන්සේ වගේ බ්‍රහ්ම වගේ ඉන්න පුළුවන්. හැබැයි ඒක රකින්නවා කියන එකට මේ ඒකට ඇලී ගත කරන මිනිස්සයාගෙන් අයින් වුණා නම් ඉවරයි. ගෑනුන්ගෙන් නෙමෙයි. ඒ විදියට ගත කරන සත්ත්ව මෛතුන ධර්ම කියලා 7ක් පෙන්ලා දීලා තියෙනවා. ඔය සාමණේර බණ දහම් පොතේ තියෙනවා. මෛතුන සේවනයේ ඒක කියන්නේ දස්සන, සවන, සමුල්ලේපන, තන්සග්ග සංසර්ගයට කෙලවර වෙන්න ඉස්සෙල්ලා දස්සන සවන සමුල්ලේපන ක්‍රමයෙන් ලඟ වෙනවා පේනවා. ඒ ටික දැක්කේ නැත්නම් අන්තිමේකේ ගන්න දෙයක් නැහැ. ඒ නිසා ඊව පිළිබඳව දැනගන්නවයි කියලා කියන්නේ අනික් මිනිස්සු ආශ්‍රය කරන්න ඕනේ මේ කාමභෝගී මිනිස්සු ළඟට ගන්න එපා. කාමභෝගී සත්තු ළඟට ගන්න එපා. පැත්තකටලා ඉන්න සත්ත්වමයි තුන ධර්මම අනුගමනය කරන්න ඕනේ. ඒකට අවසාන එක තමයි මෛතුන සේවනයේ දෙදෙනෙක් විසින් කරන දිය කිසිං හමාර කරන ග්‍රාම්‍ය ක්‍රියාව කියලා තියෙන්නේ. ඒ දිහා බලන්න තියෙන ආසාව අහන්න තියෙන ආසාව වශයෙන් මේක ඇතුළට යනවා. ඉතින් ඒව ඔක්කොම ඔය සීකියා පද වලින් සාමනීර බණ දාන් වලින් උගන්ලා තමයි ගන්නෙ. මං කියන්නේ ඔක්කොම රකින්න පුළුවන් කියලා. ඔය කියලා තියෙනවානේ. මෙන්න මේ වගේ අමාරු තැනක ඉන්නේ කියලා. ඉතින් මේ ටික ඔක්කොම තියෙන සාමාන්‍යයෙන් මේ අමාරු වැටෙන පැත්තනේ එහෙම නැත්තම් විවේචනය කළ යුතු පැතිනේ. ඉතින් මේකේ තියෙනවා කිංසිනෝන මනෝදකං වතුර නැති නෑම මොකද්ද කියලා. ඒ තමයි දේව භාෂාව. බුදුන්සේ කියනවා බ්‍රහ්මචර්යයත් තපසත් තපෝච බ්‍රහ්මචර්යංච මේ දෙක වතුර නැති නෑමක් කියන විසුද්ධියක්. සත්තානං විසුද්ධියක් වතුර නැති නෑමක්. ඉතින් ඒක තමයි මේ සත්‍ය පිහිටීමෙන් කරන්නේ එක එක චිත්තක්ෂණ සුද්ධ කළා දාන්න. පුළුවන් වෙලාවට ගොඩ දා ගන්නවා පුළුවන් චිත්තක්ෂණ. දැම්මට පස්සේ තේරෙනවා ඒක එච්චරම අමාරු නෑ. අර පටන් ගන්න එක අමාරුයි. සල්ලම් වෙන එක. ඊට පස්සේ 2 3 4 5 6 යනකම් ආරි අමාරුයි නිකන් බස් පාරක කෝච්චියක් යනවා වගේ කෝච්චි පාරක බස් යනවා වගේ. ගල්වල පාරක කරත්තයක් යන ගියාට පස්සේ තේරෙනවා කොච්චරම අමාරු නෑ. ඊට පස්සේ ඒක භ්‍රමචාරියකට යන්න පුළුවන් තරම් හැදෙනවා. ඉතින් ඉස්සලා පටන් ගන්න භ්‍රමචාරිය කියලා තමයි. ඔය සතියෙන් ඒක පණ පෙවෙනවා. රේන්ෆෝස් වෙනවා. ඒතුළු තියෙන පිට නිවන් නම් දැකලා නෑ. හැබැයි පාර නම් හරි. තාම තියෙනවා කල යුත්තක් තියෙන නිසා සත්පුරුෂ ආශ්‍රය අවශ්‍යයි. පෙර කලප පින අවශ්‍යයි. සතිය අවශ්‍යයි. නෝනින් කල්පනා කිරීම අවශ්‍යයි. ඉතින් හතර තමයි සෝවාන් වෙනකොට අංග සම්පූර්ණ වෙන්නේ. ඉතින් මම හිතනවා අද දවසේ බණ නිම කරන්න වෙලාව. නිසා අපි ගත කරන ජීවිතේට මේවා සම්බන්ධ කරගෙන අපි තාමත් ඉන්නේ මේ වගේ අනතුරක සේයාවල් තියෙන තැනක. නමුත් සාපේක්ෂව අපිට පේනවා අපිට ලෙන්දරක් පේනවා අපිට අන්ධකාරයේ ඉඳගෙන එළියට යන තරම් පේනවා. ඒතිෙදිත් අපි නන්නත්තර වෙන්න හදනවා. අනේ අපේ ශික්ෂාවෙන් අපි කොහොම හරි උපපතේට යන්නේ නැතුව වටවලල් යන ගමන් නැතුව මැද පාරට වෙලා දවසින් දවස වයසගත වෙනවත් එක්කම පියවරෙන් පියවර ඉදිරියට යෑමට අපිට ඒ කියන්නේ ප්‍රතිපදා කියන වචනේ පාවිච්චි කරන්නේ ටිකෙන් ටික යන ගමන පිණිස මේ ධර්ම දේශනාවත් හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවෙන්
ධර්ම දේශනාව මෙතන නතර කරනවා. සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම තෙරුවන් සරණ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි අපි බ්‍රහස්පතින්දා චාරිත්‍ර හැටියට බණෙන් පස්සේ අපි පොඩි ධර්ම සාකච්ඡාවකට නැත්නම් කයුආරුවකට වෙලා ගන්නවා. මම හිතන්නේ 9 විතර වෙනකම් මට වෙලා තියෙනවා. ඊට පස්සේ පොඩි මේ වැඩකට ඉදින්දත් ඉඳ තියෙනවා. ඒ නිසා විනාඩි 20ක විතර කාලයක් තියෙනවා. කාට හරි තියෙනවනම් ප්‍රශ්නයක් හෝ ප්‍රකාශයක් හෝ එතන යෝජනාවක් ධර්ම සාකච්ඡාවක නාමයෙන් ඉදිරිපත් කරන්නයි කියලා මම කරුණාවෙන් ඉල්ලා හිටිනවා. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ අනුෂාර කැම්ප්ටන් වලින් කතා කරන්නේ. ඔබ වහන්සේට ඇහෙනවනේ? ඇහෙනවා. අපිට මෙහි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. පොඩි නැති වෙයි අපිට බරපතල ප්‍රශ්නයක් කරන්න තියෙයි. ඒකෙන් පස්සේ අනුසට එනවා. ධම්ම කුසල. එහෙමයි ස්වාමීන් වහන්සේ මට කියන්න ඕනුනේ මේ පැත්තෙන් ලිඛිත වාර්තා ලැබිලා නැහැ ස්වාමීන් වහන්සේ. අයියෝ හරිම කනගාටුයි. ආයෙසර අනුසරත් කනගාටුද? අනේ නෑ ස්වාමීන් වහන්සේ. අපි ජොලියෙම ප්‍රශ්න තිබුණත් ඉන්නා අපිට එකක් මෙහෙන් තියෙනවා අපි ඒකට සාදර වෙමු. සෙන්සාවසරයි මේ කියපු කතාවත් එක්ක අද පොඩ්ඩක් පොඩි අදහසක් දක්වන්න හිතුණා සෙන්ස අර අන්ත මොකද්ද මේ පාරේ අයින්දේල කතාවක් කිව්වා. එතකොට සාමාන්‍යයෙන් මට තේරලා තියෙන එක තමයි සෙන්ස මැද්දේ යනවට වැඩිය නිකන් දෙපැත්තට එක්ක මේ පැත්තට නැත්නම් අර පැත්තට අන්ත දෙක දිහාවට තමයි යන්නේ. මේ එක්ක දැන් අපි හිතමු දැන් මොනවා හරි ප්‍රතිපදාවක් කරනකොට නොකරන කට්ටිය ගැන ද්වේෂයක් වගේ එනවා. ඒ කාමයෙන් අයින් වෙලා ඉන්නකොට ද්වේෂය එනවා. අරකට වැටිලා ඉන්නකොට අනිත් පැත්තෙන් ඒ රසය විඳින ගතියක් වගේ තමයි තියෙන සොයින්නස. එතකොට දැන් අර අන්ත දෙක දෙපැත්තට දෝලනයක් වගේ තමයි තේරුනේ. ඒ වගේම සොයින්නස අර කාලේ ගත වෙන කතාවකුත් කිව්වා. එතකොට දැන් ටික ටික කල් ගෙවනවා අර මාස ගණන් ගෙවෙනවා දන්නේ නැතුව මේ දවස් දෙක ගානට යනවා සොයින්නස. මේ ඒකට හිතුනේ දැන් මේ විදියට ඔහොම ගිහිල්ලා වැඩේ කොහෙම හරි කෙලවර වෙලා යයි කියලා මැරලා. ඒකට ගැටලුවක් නැහැ නේ. ආපහු හැරෙන්න දෙයක් නැහැ මේ යන ගමනේ. නෑ කියලා එනවා. ඒක මැරුණට පස්සේ පාම් ප්‍රශ්නද? ඔය කිව්වට ඔය account balance එක තියෙනවනේ. ඊට පස්සේ ආයෙ කරකිලා ආයෙ අලුත් වාහනයක් දෙනවා. දැන් ඔකේ වාහන parts දාලා දරිමින්නේ තියෙන දැන් දාලා තියෙන ඔක්කොම අයින් කරලා අලුතෙන්ම වාහනයක් දෙනවා. ඉතින් සමහර වෙලකට කැමති සමහර කැමති නැහැ. ඉතින් අර පළවෙනි එකේ තියෙන අන්ත දෙකට යන්නේ මොකද දන්නේ මධ්‍යම ප්‍රතිපදාවේ තියෙන පටවියාපෝ තේජෝ වායු වෙනකොට ආකාශ ධාතුවත් වේදනාවල තියෙන අදුක්කම සුඛයත් සංඥාවල තියෙන නේව සංඥා නා සංඥායතනය සංස්කාරවල තියෙන විසංඛාර ගතියත් තන් විඥානයේ තියෙන අනිදස්සන විඥානය ගෝචර වෙන්නේ අපිට. අපි ඒක ඉන්න වෙලාවේ රෙකෝඩ් වෙන්නේ නැහැ. රෙකෝඩ් වෙන්නේ පටවියාපෝ තේජෝ වලට ෆ්‍රික්ෂන් එක තියෙනනේ. ආකාශ ධාතු ඉන්නකොට රෙකෝඩ් වෙන්නේ නැහැ. කාබන් කොලේ නැහැ. තින්ත නැහැ. ලියවිලා තියෙනවා. ඊට පස්සේ අදුක්කම සුඛ වේදනාට ගියාම අපිට කම්මැලි. අපිට ඉන්න බෑ එතන. අපිට ඒක ගෝචර නැහැ. ඉන්ද්‍රිය ගෝචර වෙන්නේ නැහැ. නේව සංඥා නා සංඥායතෙන් ගියාම ඉන්ද්‍රිය ගෝචර වෙන්නේ නැහැ. අපිට ගෝචර වෙන්නේ සංඥා ඇත්ත හෝ නැත්ත. ඊට පස්සේ සංඛාර මොකුත් කරන්නේ මං ඔහෙ ඉන්නවා. චේතනා කරන්න තියෙනවනේ ඒක ඉඳීමක් වෙන්නේ නැහැ. වයසකට යamak කියලා හිතෙන්නේ නැහැ. ඇතර යන්නෙත් නැහැ වයසට. ඒව රෙකෝඩ් වෙන්නේ නැහැ. ඒ වගේම අපපතිට්ඨිත විඥානය එහෙම නැත්නම් අනිදර්ශන විඥානය හරි කොමන් එකක්. මේ නිවන ගෝචර වෙන්නේ නැහැ. මේ අවකාශයේ රැට එළිය තියෙනවා. රිෆ්ලෙක්ට් කරන දෙයක් නැත්නම් අන්ධකාරය තමයි පේන්නේ. මොකක් හරි අහසට විසි කරන්න බෑනේ. ආලෝකයට වැටෙනොත් එයා එළි වෙනවා. එළිය පෙන්නනවා. මොකද හේතුව ආකාශයේ පිරලා තියෙන ආලෝකේ. රිෆ්ලෙක්ට් කරන දෙයක් නැහැනේ. ඒ නිසා අපිට පේන්නේ අවකාශයේ හිස් අන්ධකාර දෙයක් විදියට. ඒක චන්ද්‍රිකාවක් එළිය වෙනවා. මොකද චන්ද්‍රිකාව එළියට නෙවෙයි. එයා ආලෝකේ රිෆ්ලෙක්ට් කරනවා. හඳ පේන්නේ හඳේ එළියට නෙවෙයි. ඉරේ එළිය රිෆ්ලෙක්ට් කරනවා. මේ පරාවර්තනය කරනවා. ඉතින් ඒ නිසා අපිට අනාත්මයට අහුවෙලා තියෙන්නේ මේ හතර මහා ධාතුන්ගේ ආකාශ ධාතුව. දුක්ඛ සැප දෙකේ අදුක්ඛම සුඛ වේදනාව. ඒ නැත්නම් නේව සංඥා නා සංඥා. ඒ නැත්නම් චේතනා නොකර ඉන්න වෙලාව. ඒ නැත්නම් විඥාණයට නිදර්ශන නැති විඥාණය හුවා දක්වන එකට කියනවා මේ නිර්ගුණ විඥානය කියලා කියනවා කතෝලික මේ ආගමේ අද්වෛත වේදාන්තයේ බුදුරජාණන්සේ අපපතිතිත විඥානේ අනිදර්ශන විඥානට අතම්මේතාවය කියන වචන වගේ දීලා තියෙනවා. ඒක අපිට මේ හරි කොමන් ගොඩාක් තියෙනවා ගෝචර වෙන්නේ නැහැ. ඒ නිසා අපිට ගෝචර වෙන්නේ අන්ත දෙක විතරයි. ඒකෙන් තමයි ඉතිහාසය හැදිලා තියෙන්නේ. ඒක අම්මු කුණු හarpයක්. යමක් ලිව්වනම් කුණු හarpයක්. ඒක කෙලින්ම මේ ටාઓයිසම් තියෙනවා whatever you express is never the eternal Tao කියලා.
ඉටර්නල් තාව එක්ස්ප්‍රස් කරන්න බෑ. ඒක හරි කොමන්. ඒක හරි ඒකේ ඉන්නේ. හරියට මාළුවේ ඉන්න වතුරේ ඉන්න මාළුවා දන්නේ වතුර කියන්නේ මොකක්ද කියලා. ඌ ගිහලා හයිඩ්‍රොලොජිස්ට් කෙනෙක් හම්බෙන්න ගියොත් ඌ කියන්නේ කාමරේට එන්න හම්බෙන්නේ ඒකට මාළුවා මැරෙලානේ. හයිඩ්‍රොලොජිස්ට් ඉන්නේ ගොඩනේ. හයිඩ්‍රොලොජිස්ට් උගන්වන්නේ මාළුවාට වතුර ගැන. අපේ අයියලා. මාළුවා උපන්නේත් වතුරේ ඉන්නේත් වතුරේ මැරෙන්නේත් වතුරේ ඌ දන්නේ නැහැ. ඌට ඇස් දෙක වහන්නත් බෑ. හැමදාම ඉන්නේ වතුර දැක දැක. ඌ දන්නේ නැහැ. හයිඩ්‍රොලොජිස්ට් අපේ මම හයිඩ්‍රොලොජිස්ට් කෙනෙක් එක්ක වැඩ කරා මහිලු පල්ලෙමින් දැද්දි ඉරිගේෂන් වලට ගිහිල්ලා ඌගේ හයිඩ්‍රොලොජිස්ට් නම් කකුලේ දික්කල්ස් මේ වාටිය තෙමිලා තියෙනවා. එතන ඇමරිකන් හයිඩ්‍රොලොජිස්ට්ලා. උඹෙත් තෙමිලා තියෙන්නේ උඹ හොඳ පොරක්. උඹ කුෂිකර්ම ඇතල්ලා වරෙන් ඉරිගේෂන් වලට කිව්වා. මම ගිය ගමන් වතුරට බහැලා තමයි පටන් අරගන්නේ. මට තිබුණා වීනොචස් දාලා වතුර මනින්න. ඉතින් මම බහින්න ඕනේ. ඌත් ආවෙත් ඒ වගේ ප්‍රොෆෙසර් කෙනෙක්. වතුරට බහැලා තමයි කිව්වේ හයිඩ්‍රොලොජිස්ට් නා අපි ගන්න වෙට අඳුර ගන්න කිහිල්ල ගොම ගඳ තියෙනවා. ඒ වැඩි මත දාගත්ත කමන්නේ. අපි ෆැකල්ටි ඉස්සර හැවිත් ෆැකල්ටි ඉතින් අපි ගිහම කරා වෙටෙක් දාගපාම කිහිල්ල ගොම. අත දානවනේ අඩියට යනකම්. හයිඩ්‍රොලොජිස්ට් දරගන්නේ මේ ෆෝල්ඩ් එක තෙමිලා තියෙනවා. ඒ දවස්වල ෆෝල්ඩ් තිබුණා ඒ කලිසම් වල. ඒ දවස්වල තිබුණේ බෝල් බෙටම් ඩුවල් බෙටම් නෙවෙයි. ඒ වගේ තමයි මාළුවා දන්නේ වතුරේ ඉන්න බව. අපි ඉන්නෙම නිවනේ. අපි ඉන්නෙම අවකාශ ධාතුවේ. අපි අපේ ඉන්ද්‍රයන්ට ගෝචර වෙන්නේ පඨවි ආපෝ තේජෝ විතරයි. ඉතින් අපි කියනවා ඉන්නේ උපපතේ කියලා. අපිට සැප දුක දෙක තේරෙනවා. අදුක්කම සුඛේ තේරෙනවා නම් සැපක් තේරෙන්නේ නැත්නම් දුක. ඒ වගේම නේව සංඥා නා සංඥායතනේ මුකුත් නැහැ. අපි බයයි ඒකට නිද්දට ගිහිල්ලයි කියලා. අපි නිකන් lost. සීමා නැති මරියාදාවල් නැති කොයිදෝ තැනකට යනවා. ඉතින් අපි විජාට ආයෙ හුස්ම අරගෙන මේකට එනවා. මොකද අර දන්න අසුචිය හොඳයි. නොදන්න නේව සංඥානා සංඥායත නිවන නෙවෙයි මම මේ කියන්නේ. ඒකට විසංඛාරගතං චිත්තං හිතේ මොකක්වත් නැහැ. ඔය වෙන දෙයකට යන්නේ ඉතින් අපි බකන් ඉලාන ඉන්නවා. මූඩුමා බුම්බඩයා මේ කිසිම දෙයක හැඟීමක් නැති කෙනයි කියලා චෝදනා කරනවා අපිට. නිවන තියෙන්නේ එතන නම් අපි චෝදනා කරන්නේ බුදුහාමුදුරන්ට. අපි චෝදනා කරන්නේ ධර්මයට. අපි චෝදනා කරන්නේ සංඝයාට. අපි චෝදනා කරන්නේ සීලෙට. කොහිට ආගම තියෙන්නේ එතකොට? මිව්වගෙම්මනේ වවලා කොත්තුරු ටී ගහලා අපිට විකුණන්නේ. රූප වලින් අපිට කතා හදලා පෙන්නනවා. වේදන වලින් කතා හදලා පෙන්නනවා. සංඥා වලින් අනන්ත හදලා තියෙනවා. සංස්කාර කරන්න කියනවා අපිට මේම කරපන් මෙහෙම කරපන් අරක පතපන්. බුදුන් කියන්නේ උපය උපාදානා චේතස අදිඨානාබිනිවේසානුසයා තේ පජහන්තෝ විරමතින උපාදීයන්තෝ අයං උච්චතානන්ද සබ්බ ලෝකේ අනවිරත සංඥා. සම්පූර්ණ ලයිස්තු තියෙනවා. මොනම දෙයක හරි චේතනාවක් අදිෂ්ඨානයක් තියෙනවනම් කක්කා. ඉතින් කොහොමද මේ ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එකකට ප්‍රොජෙක්ට් එකක් කරන්නේ? ප්‍රොපෝසල් එක ඔක්කොම ලියන්න එපා. මේක කරන්න ඕනේ, මෙච්චර වියදම් කරන්න මේක ලැබෙන්න ඕනේ. ඉතින් උගේ අම්මට ඌ ලියලා ඉවරනේ පටන් ගන්නකොට. ප්‍රොජෙක්ට් එකක් කිව්වනම් පිස්සු. බලාපොරොත්තුක් නැති වෙලාවට ඔන්න බුදුරජාණන් වහන්සේට හම්බෙච්චාම කිව්වා අනේක ಜಾති සංසාරං ඔන්න පොර අහුණා බඩු ෂුවර් කිය. සැලසුමක් නැතුව. ඒ නිසා නිවනේ කිසිම සැලසුමක් නැහැ. ඒ නිසා සංස්කාර කියලා කියන්නේ අපි සැලසුමක්, චේතනාවක්, අදිෂ්ඨානයක් හතුව ගියා නම් කක්කාවක්මයි හම්බෙන්නේ. ඉතින් ඒ ලෝකෙක ජීවත් වෙනකොට අපි ඒ කට්ටියත් එක්ක යන්න ඕනේ. ගියාට දැනගන්න ඕනේ පතේ යන්න. ඔයගොල්ලෝ ඉන්න උපපතේ. සතිපාසල හසුරුවනකොට දැන්වත් යනවා මීටින් එකක්. අපි හදපු ප්‍රොපෝසල් එක අද ඉදිරිපත් වෙනවා. ඉතින් මටත් කතා කරන්න කියලා කිව්වා. ඒක අපි පටන් ගන්න සතිපාසල ගැන පටන් ගන්නට ඔහොම හිතකවත් තිබුණේ නැහැ අපේ. මෙන්න මෙහෙම එකක් තමයි දෙන්න ඕනේ. අපි හිතුවේ 25 දෙන්නනේ. මේ 21 දෙනකොට දැන් අපි ළඟ බඩු තියෙනවා. කොහෙන්ද ආවේ? නිකාරේ මෙන් හම්බෙච්ච කැලි ටිකක් එකතු කරලා කොත්තු රොටිය ගහලා තින්නේ දැන්. ඕක හරි ගියේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද හේතුව ඉතින්. අපි මේ කැලි එකතු කරලා හදපු දෙයක් නේ. ඒක හරි ගියොත් ඒත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේ ඔය අපේ ළඟ තියෙන සැලසුම ක්‍රියාත්මක වුණා නම් අපාය විතරමයි තියෙන්නේ. එමුනේ සැලසුම කෙලවුණා නම් අන්න සමහර විටක නිවන වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා කෙලවයන් නැලවියන් දුවේ නැලවියන් කෙලවයන් පුතේ කෙලවයන් කියලා තමයි කාට හරි පිස්සු ඇදලා තියෙනවා නම් භාවනා කරලා මට පුදුම සතුටක් තියෙනවා. අද යාසුනා මේ කඩුවේ ඉදම් පූජා කරු ගීතික ඇක්සිඩන්ට් වල කකුල කඩලා ගිහිල්ලා කියලා. ඒත් සතුටක් තිබුණා මං කිව්වා හිටියත් ඔයගෙල්ල දීග දෙන්නයි. මම අයියර කතා කළේ කොහොමද ඉතින් කකුල දාන්න ඉප කරා. ඒ ඉන්නට නැතු ඉන්න කිපන් සුමානක් දැක් හිටියත් වලිනේ.
දැන් ඊමේල් එකක් කියලා තියෙනවා සාන්ත කකුල කඩලා ගියා දණියම පල්ලෙයා මේ රස්සාවට යනකම්. ඒත් මට එක විදිහක මොකක්දෝ ජොලියක් තියෙනවා. ඒ කහගේ හරි බෙල්ල ගහලා ගියයි කියලා කිව්වොත් එම් කාටද කොරෝනා ඇවිල්ලා පෙන දාන උතුරනවා කියනවා මට හරි සතුටක් එනවා. වැඩේ හරි ස්වභාවයෙන් වැඩේ වෙලා තියෙනවා. ඔය හයි ඉන්ටෙන්සිව් යුනිට් එකට ගිහිල්ලා අර කෑලි ගහලා මේ කෑලි දකින්න කියනකොට මට හිතෙනවා අනේ නොදකින් නොපතන් අපායට ගිහිල්ලවත් මෙහෙම දෙයක් කරන්න නොදියෝ. මොකද කටු විඹුලේ නගින්නයි කටු ගහන්නයි ලෝදිය පොවන්නයි කියන එක. අපායේ තිබුණ එකක් නේ. දැන් ඉන්ටෙන්සිව් කැන්ටර් ගියාම ඔක්කොම ටික තියෙනවා. ඒකල මරණයට පස්සේ ලියනවලු කරන්න තියෙන හරි ඔක්කොම කරා අපායට ගිහලා දෙන්න වදයක් ඉතුරු කරලා නැහැ කියලා පණිවිඩයක් කරනවලු යම රජුරවන්න. ස්පෙෂලිස්ට්ලු සයින් කරන්නේ. ලියලා තියෙන්නේ ටයිම්ස් මැගසින් එකේ. උන්ට කරන්න තියෙන ටික කරලා තියෙන්නේ. ඒ කියලා කරදර කරන්න එපා. ලෝදියත් පොවලා තියෙන්නේ. කටු ගහලා තියෙන දෙපැත්තෙන්ම. කරන්න තියෙන හරිය කරලා තියෙන්නේ. පොඩ අනුකම්පා ගන්න අපි ඒ ටික දීලා ඌ නෙවෙයි සනුවරේම සල්ලිත් හොයලා ඉවරයි. ඉතින් ඒක සොලෝකකාරයා කියනවා මායයත් එක්ක පුළුවන් ඌ ජීවිතේ විතරලු ගන්නේ. වෛද්‍යවරයා ජීවිතේ සල්ලි දෙකම ගන්නවලු. පවුලේ උමුත් ඉවරයි. මේ වෛද්‍ය සාත්‍රේ නොතිබුණා නම් අම්මපා මේට වැඩිය හරි ෂෝ. මොකද වේදනානුපස්සනාව මැද අදුක්කම සුඛයට යන්න ඉඩ තිබුණා අපි. මේ වේදනාවට යන්නම දෙන්නේ නැහැ. සැප විතරක් දෙඤ්ඤම් කියනවනේ. අමල තාත්තත් ඒකම කියනවා. ආණ්ඩුවත් ඒකම කියනවා. ඉතින් කොහෙද මුන්ට සාදුක්කම සුඛ? ඉතින් අපිට වෙන්නේ ඒක රෙකෝඩ් වෙන්නේ නැහැ. කොහොමක රෙකෝඩ් වෙන්නේ නැහැ. ඒ නිසා ධම්මදින්නාව කියනවා රෙකෝඩ් වුණා නම් සැපක්. රෙකෝඩ් උනේ නැත්තම් දුකක්. ඉතින් මිනිස්සයා ඒක අයින් කරපු ජීවිතේකම යන්නේ. ඔය ඇස්ක කරලා පෙන්නන්නේ මේ අදුක්කම සුඛයට යන්නකෝ. අදුක්කම සුඛේනේ මෙතන සෙල්ලම තියෙන සැපත් නැති දුකත් නැති නොදුක් නොසුව කියලා තියෙන. ඒක නිවනේ නිවිවිද ඥාන සංසේ සෑයෙන මතු කරලා දෙනවා. ඇත්තට එතෙන්ට යනකම් මටත් එහෙම තිබුණේ නැහැ. මාත් බණ කිව්වේ පැවිදි වෙන්න හිතුවේ මේ සැප හොයන්න. නිවන කියන්නේ සැපක් කියලා නේ අපිට උගන්වන්නේ. නිවන තියෙන්නේ අදුක්කම සුඛේ. සැපත් නැති දුකත් නැති තැනක. ඒකට අන්ධ ලෝකයක් නෙමෙයි අපිට මවලා පෙන්ලා තියෙන තාක්ෂණේ. යටිතල පහසුකම් වලින් মালටි බිලියන් මාස් ප්‍රොඩක්ෂන් වලදී කොහෙද මිනිස්සු යන්නේ කොහෙද අපි දරුවෝ යන්නේ දරුවෝ පැත්තක දෙවිට අපි කොහෙද යන්නේ මේ කොයි යන්නේ රයි ගම්පාරේ කවුරු බලන්නද නැන්ද බලණ්ඩයි කවදද එන්නේ ඉරිදයි එන්නේ හැත් එක වාගෙන යනවා එළ යනකොට ආච්චික සුරුට්ටුව බිම දාන්න ඕනේ දාපු දන ආයෙ ගිහිල්ලා හොය ආගෙන ආවිල්ලා ආච්චික සුරුට්ටුව හොයන්න ඕනේ දන්නද එසෙල්ලම නෑ අයියෝ උඹලා මේ සතිපාසලේ ක්‍රීඩා කරනවා පොඩි ළමයි කරන අරගෙන අතට වැලි පුරවනවා අත් දෙකට තියලා වැලි පුරවල වටේට වදමල් ටිකක් ගහලා මැදින් මේ බල්දෙල් බට්ටෙක් ගන්නවා ආච්චිගේ සුරුට්ටුව කියලා මේක අතේ තියාන අරක ඇස් දෙක වහ ගන්නවා බැඳගෙන අරගෙන යනවා අරගෙන ගිහලා කොහේ හරි අතාරින්න කියනවා අර ගිහලා ආයෙ කැලිය ගිහලා අතල්ලා කියනවා ආච්චිගේ සුරුට්ටුව හොයන්නේ කියලා දැන් ඇස් දෙක වහන ගිහලා අතාරපෙක ඉතින් අරවල ගිය පාරේ හොයාගෙන ගිහලා දාන්න ඕනේ අර මේකේ කන්ෆිගරේෂන් එක තියෙනවනේ වැලි ටිකයි ආච්චිගේ සුරුට්ටුවයි හොයාගත්තොත් එයා දිනුම් ඊට පස්සේ හොයාගත්තේ නැත්නම් එයා ඉතින් අර අන්ධකාර ඇස් දෙක අහගෙන යන ගමනේ තමයි ආච්චික සුරුට්ටු හොයන්න යන්නේ අපි මේ. ඒ කවිය තමයි ඇස් දෙක වහගෙන යනකොට මේ කොයි යන්නේ අරියගෙන රයි ගම්පාරේ කවුරු බලන්නද නැන්ද බලණ්ඩයි කවදද එන්නේ ඉරිදයි එන්නේ හතර සැරයක් කියව ගෙනියනවා ලඳු ගාන ගෙනිලා අරක අතාරිනවා. අදලා ආපහු කොයි හරි ගිහිල්ලා ඇස් දෙක අරලා කියනවා කිය පාර්තිකේ ගිහිල්ලා ආච්චික සුරුට්ටු හොයන්න කියලා. කළා බලපන් හොඳ සති ක්‍රීඩාව. මොයේ ලෝක ප්‍රසිද්ධයි සති ක්‍රීඩා වලට දැන් අද මේ VFM එකට කතා කරාද මොනවද අලුතෙන් කිව්වේ එකමයි කියන්නේ දැන් හැමදාම ආත් අට සැරේ ඔව් ඔය මයික් එක අරන් කරපන් තාක්ෂණික සාක්ෂරතාවය නැති වුණේ සයින්නාංශ එතකොට තාක්ෂණේ නම් මේ දැන්ටත් ඉතින් වැඩිපුරත් එක්ක තියෙනවානේ ඒක වගකීමක් සහිතව පාවිච්චි කරන ක්‍රියාකාරකම් කීපයක් තමයි මේ මං කිව්වා අන්තිම වෙලාවේ මතක් වුණා අන්න අර රිසර්ච් පේපර් එක ඇවිල්ලා තියෙනවා එළියට තාක්ෂණය හරහා භාවනා කරනකොට බ්‍රේන් වේව් වැඩ කරන හැටි EEG එකෙන් මේ කියන්න පුළුවන්කම මේ ෆන්ක්ෂනල් MRI එකෙන් කර්මස්ථානාචාර්යවරයෙක් ඕනේ නැහැ කියන එකට මං ගිහිල්ලා කතා කළා කිව්වා ඉස්සර අපිට එන ඩිමාන්ඩ් මේ කමඨාන් සුද්ධ කරන දැන් කමඨාන් සුද්ධ කරන්න ඕනේ සාගර ඇවිල්ලි වල දානවා විනාඩි 40කට බ්‍රේන් වේව් ස්ටාර්ටර් එක රුපියල් 20000යි ඕන කෙනෙක්ගේ වල කියත හැකි නිින්ද ගිහිල්ලා තියනවාද භාවනා කරලා තියනවාද සමතද විපස්සනාද කියලා. ඉතින් සාගර කියනවා ස්වාමීන් වහන්සේ මැෂින් එකේ කිව්වට මේ කිරණ විකිපීඩියා වලින් අරන් තියෙන ඇත්ත නැද්ද දන්නේ ඒගොල්ලෝ භාවනා කරලා නැහැනේ. දැන් නිසා අපි විකිපීඩියා එකක් ගන්නවා අපේ එකක් ගන්නවා යෝගාවචරයෙන් අහන ඔබට නිින්ද ගියාද කියලා. ඒකලා අපි බලාගෙනත් ඉන්නවා මේක බෙල්ල සාක්කුවේ දාගෙන බුද්ධි භාවනා කරන්න කියලා. බෙල්ල කෙලින් කරගෙන ඉන්නවා සමහර සාක්කුවේ දාගෙන භාවනා කරන්නේ. ඒකත් බලනවා දැන් හතරෙන්ම බල්ලා කියනවා
කමටහන සුද්ධ කරන්න පුළුවන්. ඉතින් ඊයේ මම කතා කළා ඩිස්කෂන් එකේදී ඒ ටික කිව්වා. කිව්වම දැන් මම ලෝකෙම ඉන්න පොරක් වෙලා ඉන්නේ. ඇයිද දෙන්නේ මොනවාක්වත් නැහැ නමලා දෙන්නේ. මම ලෝකේ පළවෙනි වතාවට ෆිසිකල් තමයි මේ රිසර්ච් කරේ. මෙන්න පේපර් එක එළියට අවිල්ලා තියෙනවා. කියවලා බලන්න. මේ වේව්ස් පිටත් වෙනවා අල්ලන්න පුළුවන්. ඕන කෙනෙකුට අල්ලන්න පුළුවන්. ඒ වේව්ස් වලින් වෙන්නේ නින්දද, ඩ්‍රවුසිනස්ද, ක්‍රියාකාරී මනසක්ද, සමතේටපත් වෙච්ච මනසක්ද කියලා බ්‍රේන් වේව් එකකින් කියනවා. ඉතින් ඔක්කොම තාක්ෂණේ තමයි. හැබැයි අර ටික කිව්වම. කියන්නේ පටන් ගන්නකොට අද තාක්ෂණයෙන් සම්පූර්ණ ළමයා වනස කරලා තියෙනවා. හරිද මේකත් තියෙන ඉතින් කියලා පොඩ්ඩක් මේ පැත්තට පොඩ්ඩක් ඉඩ අරන් දුන්නා. අවසරයි ස්වාමීන් වහන්සේ මම ප්‍රශ්න යොමු කරන්නේ නැහැ. මගේ දැනිච්ච කමඨාණක් අසා ගන්න මේ ප්‍රශ්න ඉදිරිපත් කරන්නේ උදාසීන දාහනි ලබාගෙන මම සතියෙන් මැද මාවතේම සක්මන් කරගෙන උඩ මළුවට දක්වාම සතිය පවත්වම හොඳින් ආවා. ඒ ඇවිල්ලා මට හිතුණා මේ අවස්ථාවෙත් මට යමක් ලබා ගන්න දෙයක් තියෙනවා නම් සක්මනේ මුල ආරම්භයේ සිට සක්මනේ කෙළවර දක්වා පස්වතාවක්ම සක්මන් කරාම ඒ සක්මන් කරද්දී මට මුල සිටීම දැනුණා. ඒ සීතල ඒ රළු බවත් ඒ ඇලීමත් එක්ක පාදයේ ඔසවිනකොට ගැලිවි යනවා. ඒ ඇතිවිලා නැති වෙලා යන බව හොඳින් දැනුණා. ඒක මීට කලින් අවස්ථාවවල දැනුනේ වැලි විසිරී යාමක්. මේ අවස්ථාවේ ගැලිවි යාමක් දැනුණා. ඒ ගැලිවි යාම කියනවා නම් ඊවුන් පොද වැස්ස වැටෙන්නේ. ඒ ඊන් පොද වැස්ස වැටෙන විදියට මේ ඉතා සිලුඳු විදියට මට හොඳින් දැනුණා ස්වාමීන් වහන්සේ. ඔය ඒකම සංසිද්ධිය වායෝ ඉස්සර වෙලා දකින්නකොට විසිරී යාම. පාඨවි ඉස්සර වෙලා දකින්නකොට ගුරු ස්වභාවයක් සහ සියුම් භාවයක් සහැල්ලු භාවයට තේනවා. තේජෝ ධාතු උනොත් එම් පොළොව සීතලයි කකුල උණුසුමයි නැත්නම් කකුල සීතලයි පොළොව උණුසුමයි උණුසුම සීතලස. නැත්නම් ආපෝ ධාතු වදිට උනොත් ඇලෙන ගතිය, වැగిරෙන ගතිය. එකම සංසිද්ධිය එක එකනාට එක එක ධාතුන්ට මුං වෙලා පේනවා. පේන්න ලෝක දෙකක් වගේ පේන්නේ. හැබැයි එකම දේ තමයි එක එක ධාතු ස්වරූප වලින් පේන. එහෙම සම්පූර්ණ බැලුවට පස්සේ ඒ ධාතු වල පඨවි ධාතු වෙනත් ආපෝ ධාතු ගෑනු පිරිමුකමක් නැහැ. ධාතු මට්ටමට ගියාට පස්සේ බාහිර ධාතු අභ්‍යන්තර ධාතු දෙකේ ගැටීමනේ උතන ස්පර්ශය කියන්නේ. අජ්ජත් පඨවි ධාතු බහිද්ධා පඨවි ධාතු පඨවි ධාතු රේවේසා. සර්වචන්නාංශේ කියන රාහුල පුංචාමරුවන්ට රාහුල මේ අභ්‍යන්තරයේ තියෙන පඨවි ධාතුව කකුලේ තද ගතිය බහිද්ධා පඨවි ධාතුවේ. බාහිර ලෝකයේ තියෙන එකේ හැප්පෙනකොට තේරෙනවා මේක ඝනයි මේක සියුම් කියලා. නම් දෙකම පටවි. මම මේක මගේ කියා ගන්නවා ආර්ය කියන්නේ නෑ මොනවාක්වත්. ඉතින් එතන ගැටුමක් තියෙනවා. පටවි ගැටෙනවා. අපි ලකුණු දා ගන්නවා. ඒ නිසා ධාතු මනසිකාට ගියොත් විශ්වගත වෙනවා දැනුම. හැබැයි ඒකෙත් හතර ආකාරයක් තියෙනවා හොල්මන්. පටවි වශයෙන්, ආපෝ වශයෙන්, තේජෝ වශයෙන්, වායෝ වශයෙන්. ඒ පටවි ධාතුවට විතරක් ක්‍රියාකාරීකම් 6ක් තියෙනවා. ඒ කියන්නේ යුගල දෙකක් තියෙනවා. ඝනකම මු르දු ගතිය, සුමුදු ගතිය, ගොරෝසු ගතිය, බර ගතිය, හැලු ගතිය කියලා. ඉතින් අනිත් ඔක්කොම තියෙන දෙකයි. උණුසුම සිසිලස, වැగిරෙන ගතිය, පිටු කරන ගතිය. ඒ වගේ දෙකයි තියෙන්නේ. පටවි වලට විතරක් 6ක් තියෙනවා. ඉතින් කායන පස්සනාවට දාන්න ඇත්තේ මං හිතන්නේ භාවනා පටන් ගන්නකොට ඒ ටික අල්ලන්න පුළුවන් කාට හරි. ඉතින් ඒ වුණත් ඒක විස්තර කරන්න ගියාම වෙරක අපි පටවි ධාතුවෙන් විස්තර කරනවා. පටවි ආපෝ ධාතුවෙන් විස්තර කරනවා. ඉතින් අපිට තියෙනවා මේ වෙලාවේ හිතේ හැටියට දවසින් දවස මේ ධාතුන්ගේ කතාව වෙනස්. ලොකු සංසලියල තියෙනවා. එයා කතා කරන වෙලාවේදී යෝගාවචරයා ධාතුන්ගේ භාෂාව තේරුම් ගත යුතුයි. ඒගොල්ල කියන්නේ මම මේ පටවි ධාතුව ආවා. මම මේ තේජෝ ධාතුව ආවා. එයාගේ පෙන්වන්නේ ක්‍රියාකාරකම් වලින්. හිතට වැටෙන ආකාරයෙන් Taman දැනගන්න ඕනේ මේ අසවලා ඉස්සර වෙලා ඉන්නේ. හැබැයි හතවලා ඉස්සර වුණාට දැන් මේ හතර වගේ ඉන්ටියට ඉස්සරහින් එක විතරයි පේන්නේ. පිටිපස්සේ අනිත් තුන් දෙනා කොයිලාවෙත් ඉන්නවා. ඉස්සර වෙච්ච එක නා පේන්නේ. එයාගේ නාමයෙන් අපි කතා කරාට හතර දිනාම හැම වෙලාවෙම ඉන්නවා. මෙයා ඉස්සර වෙනකොට මේ තුන් දෙනා පදනම සකස් කරලා දෙනවා. මෙයා ඉස්සර වුණා නම් අනිත් තුන් දෙනා පදනම සකස් කරලා දෙනවා. ස්ටේජ් එක හදන්නේ ඊටු තුන් දෙනා, හතර දෙනාම හැමතැනම ඉන්නවා. ඒ නිසා මූඩ් එක මාරු වුණාට, ඉරියව්ව මාරු වුණාට මොනවත් මාරු වෙලා නැහැ. පන්තියේම ඊගා පන්තියට මාරු වෙලා තියෙනවා. මොනිටර් මාරු වෙලා. 8 පන්ති හිටපු ළමයිම 9 පන්තියට යන්නේ. මොනිටර් මාරු වෙලා. ඒ ළමයි කියනවා මම පාස් වුණායි කියලා. දැන්
දැන් කොල්ල පාස් වෙලා ගෙදර ඉඳලා. මොකද තාක්ෂණේ නුගන්නන්නේ විවාහගත් ඔක්කොම තාක්ෂණේ තියන්නෙත් නැහැ. උගින් අහන්න කියන දැන් ආශිකින් ආපුවම කියන මම 8 පන්ති ඉන්නේ කියලා. ගෙදර ඉඳගෙන පන්ති දෙකක් පාස් වෙලා වු. යන්නෙම නැහැ කවදාකවත් පන්තියකට. ගඟේ නාන්නේ. හැබැයි කියනවා 8 පන්ති ඉන්නේ කියලා. ඌ පරණ මැට්ටම තමයි. ඔය විවෝල තියෙන ඉදිරිපත් කරන ස්වරූපේ ඔය රූපාකාරය විතරයි. ඊට පස්සේ වේදනාකාරයට ගියාම ඕක වේදනා වශයෙන් සංඥා වශයෙන් සංස්කාර විඥාන වශයෙන් ඒක පුදුමාකාර විස්තර ලියන්න බෑ. නැත්නම් කිසිම සංසිද්ධියක් ඉවර වෙන්න ලියන්න බෑ. මොකද ඒකේ අර ෆැසට්ස් ඒ මොනත් හරි වෙනස්. ඉතින් ගුරුවරේ කාට හරි බණක් ලියනකොට පොතක් ලියනකොට අර ඔක්කොම අහුවෙන විදිහට තමයි කියලා දෙන්නේ මේ පැතිකඩක් පෙන්වන්නේ මේ අනුව Taman අන්වේ ඥානියට දාලා ණය විපස්සනාට දාලා අනුටි කර ගන්න ඕන. හොඳයි ස්වාමී. අවසරයි ස්වාමීන් වහන්සේ මේක දේශනාවේදී අර සම්බන්ධ වුණා බ්‍රහ්මචර්ය රැකීමේදී එතෙන්දී සතිය ඉවහල් වෙන ආකාරය පිළිබඳව ඒතකොට ස්වාමීන් වහන්සේ මගේ මතකය දැන් මට දැනෙන දේ අනුව දැන් හුස්ම රැල්ලේ ආනාපානයේ ආරම්භය බලමින් ඉන්නකොට ඒක නිකම්ම හිත පුරුදු වෙනවා මේ හිතේ රාගයේ උපදින අවස්ථාව අහු වෙනවා ස්වාමීන් වහන්සේ. ඒතකොට රාගයේ උපදින අවස්ථාව අහු වෙනකොට ඒක හරිම මේ කියන්නේ ඒකේ ප්‍රබලත්වයක් නැහැ. හරි සියුම් බොහොම මේ කියන්නේ මේ බලය හීන බලයක් තමයි උපදින අවස්ථාව දකින්නේ. එතෙන්දී උපදින අවස්ථාව දැකීම තුළම ඒ රාගයේ උඩුදුවන එක එතෙන්දී නැවතිලා තියෙනවා කියලා දැනෙන්නේ. එතෙන්දී අපිට පුළුවන් කියන්නේ බ්‍රහ්මචර්ය රැකීමේදී කියන්නේ රාගයේ උපදින එක ඒ උපදින අවස්ථාවේදී බැලීම තුළ ඒක පාලනය කිරීමක් ඒ කියන්නේ සතියෙන් ඒක බැලීම තුළ මේක රාගය තුළම සතිමත් වීම තුළ ඒක උඩුදුවන්නේ නැහැ කියන එක තමයි මට දැනෙන්නේ ස්වාමීන් වහන්සේ. එතෙන්දී මම කැමති ඉල්ලා සිටින ඔබ වහන්සේ තාමත් ගෞරවයෙන් යම් පින්ඩෝල භාරද්වාජ සූත්‍රයේ උදේනි රජුර දකින්න පින්ඩෝල භාරද්වාජ කියලා ලස්සන කුමාරයෙක් පැවිදි වෙලා හොඳම ලස්සන වයසේ කියන්නේ ඔය කොල්ලන්ට කැමති කට්ටිය ඉන්නවනේ. ඒ කොළු ගතිය තියෙනවා දැන් ඔය සමලිංගික ආස්වාද වගේ ලස්සන කොල්ලෙක් පැවිදිලා ඉන්නවා. උදේන් රජුරොත් ඉතින් එහෙම කෙනෙක් දන්නේ නැහැ සමනල පවුලේ දන්නේ නැහැ. උදේන් රජුරණ කල්පනා මේ මනුස්සයා කොහොමද මේ බ්‍රහ්මචර්යය රකින්නේ කියලා. එයා බුද්ධ ආගමේ නෙවෙයි උදේන් රජුරු. පස්සේ ගිහිල්ලා චොක්ලට් හරි මේ කියලා මේ හාමුදුරුවෝ යාළු කරගන්න. පින්ඩෝල බාරද හොඳ තරුණ වයස හාමුදුරුවෝ කියනවා ස්වාමීන් වහන්සේ මට මේ අන්තපුරයක් තියෙනවා. ඒනට පුදුමාකාර කාමයක් තියෙන. දැන් ඔබ වහන්සේගේ භද්‍ර යවුනේ අනිවාර්යයෙන්ම මේ වෙනකොට ඒ හැඟුම් පළ වෙලා තියෙනවා. ඔබ වහන්සේ කොහොමද බේරෙන්නේ කියලා. මේ පුංචි හාමුදුරු කෙනෙක්ගෙන් රට කාපු රජ කෙනෙක් ප්‍රශ්නයක් අහනවා. මේ ඉතින් හාමුදුරු කියනවා අපෝ මන්ට රාගයක් එනකොට මම මේ ඥාන කෙනෙක් දැක්කොත් මේ මගේ අම්මනේ කියලා හිතනවා. නංගිනේ කියලා හිතනවා. සහෝදරයෙක් කියලා හිතනවා. තමගේ දුව කියලා හිතනවා. ඒක රජුණියා කලකට ඇද කරලා hinaල කරන සමා වෙන්න ස්වාමීන් වහන්සේ අහපු ප්‍රශ්න තර වැඩි. ඕම නෑ ස්වාමීන් වහන්සේ අම්මත් එක්කත් ඔය වැඩේ කරනවා කියලා හාමුදුරුවෝ යන්න හදනවා. රජුරෝ. ඉතින් හාමුදුරුවනේ තේිනවා රජුරෝ උත්තරේ බාරගත්ත නැහැ. ඊට පස්සේ කියන පොඩ්ඩක් ඉන්නේ ලාමකම කාමයට අපි යෝගේ සහෝදරකම නෑකමක් කරන්නේ නැත්නම් අපි දෙචිස් කුණපෙට දානවා කියලා. මොකක්ද දාම දෙචිස් කුණප කියන්නේ? දෙචිස් kuණප කියලා කියන්නේ පටවි මේ කාම මේ කේසාලෝමා නකාදන්තා තචෝ කියලා දානවා. ඉතින් රජුරෝ අරගතියම කියනවා ස්වාමීන් වහන්සේ මේ සොහොන් කොටේ තියෙන මල මිනිත් එක්කත් මිනිස්සු කාමෝද්ගමනයේ වෙච්ච මිනිස්සු රමණීය කරන ඔබ වහන්සේ ප්‍රශ්නෙට බාල වැඩි. ඒ නිසා මම ඇහුවට සමා වෙන්න මං යන්නම්. ඒතකොට හාමුදුරුවන්ට තේරෙනවා මේ හාමුදුරු රජුරෝ දෙවෙනි උත්තරේටත් ඊට කියනවා මේ මධ්‍යම ප්‍රමාණයකට දරුණු එකට සූදානම් ශරීරය කියලා. ඒ මොකද්ද හාමුදුරුවනේ? නෑ මම දැන් මේ අනතනදී කාමයේ හම්බෙන්න කියලා තියෙන බව දන්නවනම් මම යන්නේ කාමතැනට යන සූදානම් වෙලා යනවා. ඒතකොට එන්නකොටම අහුවෙනවා මට. ඒතර කරන්න අනේ ස්වාමීන් ඒක පොඩ්ඩක් මට කියලා දෙන්න. මම ඒක දන්නේ නැහැ මට කියලා. ඉතින් කියනවා රාගය වුණත් කාමයේ වුණත් මොක වුණත් එනකොට එහෙම නම් කරලා නැහැ ඒක. ඒක පොඩි ශක්තියක් එන්නේ. ඒ ශක්තියට අපි නම දාගන්නේ කබරගොයා තලගොයා කරන්නේ කණ්ඩෝ නැවට. ඊට පස්සේ මේක කනවා අපිව. ඇත්තනේ ස්වාමීන් වහන්සේ මම බැරි වෙලාවක්වත් දන්නේ නැතුව බැරි වෙලාවත් අන්තපුරයට ගියොත් මට රජකම බේරගෙන එන්න හම්බෙන්නේ නැහැ. අන්තපුර ස්ත්‍රීන් මාව වසඟයට ගන්නවා. මම රජෙක් විදියට බෙර ගහගෙන සේසත් අල්ලගෙන උඩු යම් පාවඩ දාගෙන ගියොත් රජෙක් විදියට කියලා රජෙක් විදියට මං එනවා. මොකද මං දන්නවනේ යන්නේ අන්තපුරයට කියලා. ඒක නම් වෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේ කියලා කියනවා. ඒක පින්නොල භාරද්වාජ කියලා සූත්‍රයක් ලියලා ඊට පස්සේ මේ ඔෆිස් එකේ ඉන්න ආනන්ද ඒ දවස්වල ශීල ව්‍යාපාරයක් කරලා අච්චු ගැස්සුවා. උගා printing mistakes තියෙනවා. අකුරු වල නමුත් ඒක බුරුමේ පණ්ඩිස්වාංශේ කියනවා ඔය බණ කියන කවුරුවක්වත්
යාර පින්ඩෝල බාරද්දාජ සාංශිකේ ක්‍රම තුන දන්නේ නැහැ. රාගේ ද්වේෂේ ඕනම දෙයක් තියෙන බව දැනගෙන ගියොත් කොට. සුනාමි වුණත් එනමයි කියලා දැනගෙන හිටියනම 55000 මැරෙන්නේ. අපිට ලාම් එකක් විතරනේ මොනේ ජපානයේ හැම මූදු වෙරළකම නානකොට සුනාමි ට්‍රයල් කරනවා. ෆයර් ඩ්‍රිල් වගේ. එක පාට බෙල්ලයක් ගහම රට්ටු දුවන්න ඕන ඇතුළට. ඉතින් ඒ රටේ මිනිස්සු දන්නවා සුනාමියක් එනකොට මොහොතට දුවන්නේ නැහැ. මොකද සුනාමි තියෙනවා. අපි මුලතිව් වලට ගහලා පැයක් ගියා. මේ ගාල්ලට ගහන්න. පැය භාගයට වැඩි ගියා කොළඹට ගහන්න. එක එක්කත් කිව්වේ නැහැ දන්නේ නැහැ. මිනිස්සු සුනාමි අරේට යන්න මගට ගිහිල්ලා මුහුද මනින්න පටන් ගත්තා හොටෙල් හදන්න. අරගෙන ගියා සේරම. අලියෝට හිටපු එක එක්කත් ගිහිල්ලා නැහැ. යාළුවල හිටපු අලි බැදලා තියෙන ඔක්කොම අලියෝ පිට ඇතුළට ගියා. එක බල්ලෙක් මරනවා කියලා පාරංචියක් තියෙනවද සුනාමියේ? එක බලලෙක් උන්නේ නැහැ. උන් කොහොමඩක්වත් සාමාන්‍ය බුද්ධිය තියෙන කොමන් සෙන්ස් තියෙන. අපේ උන්ට ඒක නැහැ. සමේ සුනාමි එන බව දන්නවනේ මං කියන්නේ 55000 තැයන ගානක් මැරෙන්න ඉඩ තිබුණා. නමුත් දන්නවනම් එච්චර දැන් තියෙන එකම දේ අලාමින් විතරයි. ඒ නිසා සතියෙන් කරන්නේ එනකොටම කල්ැතුවම අරුණ නගිනකොටම කියනවා දැන් පුතේ ඉර පායන්න හදන්නේ කියලා. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒකට මුහුණ දෙන්න බයයිනේ. ඒ කාමයේ හෝ රාගයේ හෝ හටගන්ම දිහා බැලීමත් අකුසලයක් කියලා නෑ අපි හිතන්නේ. නෑ ඒක ගැලවුම් මාර්ගය. ඒක බලන්න නම් දරුණු කාමෙන් පීඩා විඳින්න ඕනේ. පීඩා විඳලා පස්සේ ඒක මධ්‍යස්ථ කාමයට යන්න ඕනේ. ඊට පස්සේ සූක්ෂම කාමයට යන්න ඕනේ. සූක්ෂම කාමයක් නෙමෙයි. ඒක නිකන් කරාටේ ගහනකොට ෂොට් එක පටන් ගන්නකොට මෙහා පැත්තට හැරෙවුවා නම් වදින්නේ නැහැ නේ. දැන් මේක බල කෑවට පස්සේ හරවන්න අමාරුනේ. අන්තිමට අවශ්‍ය රාතල් 50 60 150 60 වැදිච්චා හොම්බකට රිවර්ට් වෙනවා. ඊට එනකොටම ඇතින් හරවන එක කරන්නේ. දැන් ඔය ලෝකෙට එන ඔය මෙව්ව එනවනේ ස්ටීරියොයිඩ්ස් මීටියොරයිට්ස් මොකද්ද කියනේවා. පොළොව දිහාට කැරක් කැරක් කියනවා. ඉතින් ඈත දැන් ඉගෙන තියෙන්නේ ඈත තියෙන විදිහට පොඩි රොකට් එකක් ගිහලා හප්පුවා මේක වෙන දිහාට ඇරලා යනවා. එහෙදි බලන්න ඕනේ. ඒකයි අප්‍රමාදය කියන්නේ. අපිට වෙලා තියෙන ප්‍රමාදේනේ. අපි හොඳටම රාගේ දනවල නටවල ඊට පස්සේ නඩු කියනවා රුට. ඊමක කොන්නේ අපි කියන්නේ අප්‍රමාදී කියන්නේ රාගයට උනත් මුලදිම අල්ලන්න පුළුවන්. එන්නේ හැටි අල්ලන්න පුළුවන් නම් ඒ ඥාන පරිමේකට හිටියයි කියලා මොනම ප්‍රශ්නයක්වත් වෙන්නේ නැහැ. ඒතකොට රාගය ආස්වාද කරන්නත් බෑ. ඔය රාගේ ගොජ දාන ගතිය තියෙන්නේ මැද පැන්නට පස්සේ. ඊට පස්සේ අසුචිම තමයි. ඒ කියන්නේ රාගෙටයි යුද්ධෙටයි no limits කියලා කියනවානේ. යුද්ධ කරන්න ගිහිල්ලත් සීමාවක් නැහැනේ. රාගෙටත් නැහැ. ඒ නිසා මමත් එකක් තමයි විපස්සනාවටත් limits නැහැ. දැන් තුනක් තියෙනවා මට. විපස්සනා කරනත් ඕන තැනක කරත හැකි, ඕන කෙනෙකුට කරත හැකි, ඕන තැනකින් පටන් ගන්න පුළුවන්. රාගේ වගේම බලවත් මේක. යුද්ධේ වගේම බලවත්. අපි ඉන්නේ full declared war එක. ඉන්නේ විපස්සනාවේ කියන්නත් එපා කාටවත් සන්නා බඳින්නත් එපා කටුකස්ථානත් නැහැ පිත්තල බොත්තනුත් නැහැ වැඩ. ඒත් අපි තාමත් රාගයත් එක්ක මුරුට්ටු අල්ලනවා. ද්වේෂයත් එක්කක් තියෙන නෑ කියන්න බෑ. හැබැයි එන ගේම දැන් දන්නවා අපි පැත්තට වාසිය ටිකක් තියෙනවා. අනිත් එක කේමනන්ද සාන්ති ඉන්න කාලේ කියනවා දැන් ඒ සාන්ති අවුරුදු 49 පැවිදුනේ. ඉතින් හරියම උග්‍රයි. ඉතින් කිව්වොත් එහෙම කවුරු හරි ගිහිල්ලා මේ දන්නේ නැද්ද මේ කේමනන්ද සල්ලි වත වෙන පටන් ගත්තේ සම්මාදම් කරනවා කියලා කිව්වට ලෝකයා ගණන් ගන්න නැතිලු දන්නවලු කවදාකවත් කරන්නේ නැහැ කියලා. කවුරු හරි ගිහිල්ලා කිව්වත් ගණන් ගන්න නැතු. දැන් කිව්වොත් එහෙම ධම්ම ජීවහන්ත සිවුරු ඇරියයි කියලා මිලෝ එකෙ පිළිගන්නේ නැහැ. දන්න ඕකව බොරුවක් කරන්නේ නැත්තේ හිත ආයෙ සිවුර දාගෙන ඉනෝ දවස් 7ක් ඉන්න පුළුවන් සිවුරු නැතුව. නැත්නම් මං ගෑණිය ගත්තයි කියලා කියන හිට කියලා කියන්න බෑනේ. ඕඹ කටරිවයි රියට් කරන ගහයි මිනිස්සු. වෙන්න බෑ. ඔය කාත් එක කියන්න බෑ. ගන්න පුළුවන්. ඒක වෙන්න බෑ. ඕක වෙන්න බෑ කියලා කියනවා. ඒ මොකද අර මිනිස්සු එතකොට අපිව ආරසා කරන්න පටන් ගන්න නෑ නේ. ඔය මිනිස්සු එහෙම කරන්නේ නෑ කියලා. ඉතින් ඒක උපේන වෙලාවේ අමාරු. මිනිස්සු එතකන් කට කතා බතුරුනවා. අනම්මනම් ගොඩක් යනවා. හරි ගියට පස්සේ එයාව ආරසා කරන්න පටන් ගන්නවා. ඒකේ සමාජයේ තියෙන කුප්ප ගතිය. ඒකට ඒ වාසියට හිටිනවා. එනිසා මොකේ වුණත් රාගයේ මුල, ද්වේෂයේ මුල කිසි වෙනසක් නැහැ. රාග ද්වේෂ වෙන් වෙලා නැහැ. ඒක නිකන් මේ එන්නේ ෆීල්ඩ් එකක් තියෙන. ක්වොන්ටම් එකක් තියෙන. ගුණයක් තියෙනවා. ඒ ගුණයට ඕන රාගය කියන්න පුළුවන් නම් ද්වේෂය කියන්න පුළුවන්. දෙකම එකයි. මේක අතුයිති හැදුනට පස්සේ තමයි රාගය ද්වේෂය කියන දෙක සංසන්දනය කරන්න ගියොත් මොහේ එනවා. දෙකම එකයි.
රාගයේම පර්වර්ෂන් එකක්. රාගයේම හේවණල්ල තමයි ද්වේෂය කියලා කියන්නේ. ඒක තමයි මානසික අසහන කියන්නේ. ඔය හැම මානසික අසහනටම හේතුව රාගය. පොලිසියට ගිහලා ඕනේ කේස් එකක් බෑනේ. උත්තේ ටක් ගාලා ඇනලිසිස් එකක් දෙනවා. යන්න ඉස්සෙල්ලම කියනවා. ඕකයි වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ හොයන්නේ මේ පැත්තෙන් තමයි. හම්බුණත් ඒ පැත්ත තමයි උට හම්බෙන්නේ. ඉතින් අපි අහන්නේ දෙකයි ප්‍රශ්න අහන්නේ ඊට පස්සේ රයිට් වැඩේ හරි කියලා. ඒ තරම්ම මේකෙමයි ගත කරන්නේ. අනිත් උන් කරන්නේත් ඒකමනේ. තේින රාගේ හරි ද්වේෂය හරි පටන් ගන්නකොට මොනම ලකුණක්වත් නැහැ. ඌ කුකුල් පැටියේ කම්බෙලා ආන්නකෝ වයිපියාගෙන් දවස් කීයක් කරනද කියලා කිකිලියද කුකුලේද කියලා බලාගන්න. ටියුබ් එකක් ගහලා පොඩි ලකුණක් තියෙනවා හොයන්න බෑ. කුකුල් පැටිය හම්බෙලත් අපිට බෙදන්න එපා. දැන් පිට බෙදලා දෙන්න ඉස්සලා කුකුල් පැටව අයින් කරනවා. ලයිට් ලෙගොන්ලා කියන්නේ කිකිලිය විතරනේ. හොයන්න බෑ. ඉතින් සත්‍යපාසලේ පොඩි ළමයෙක් කියනවා මේ හාමුදුරන කතා කරලා ගෑල් ළමයි ඇත ගන්න එපයි කියලා තියෙනවා. මොකද එහෙම කියන්නේ කියලා. කතා කරන්නවත් බැරි වයසේ. ඒකිට තේරෙන්නේ නැහැ මම ගෑල් ළමයිද පිළි ළමයිද කියලා. මොකද ඔබ වහන්සේ කියන්නේ මේ ගෑල් ළමයි ඇත ගන්න එපයි කියලා බුදුහාමුදුරුවෝ බයින. මොකද උන්ගේ නෑ. ඔය පටන් ගන්න වයසේ කොච්චර දෙන්න ගියත් උන්න දෙන්න බෑ. ඉතින් බලන්න මුස්ලිම් රටේ ඒ වයසට එනකන් ළමයි පිළි ළමයි ගෑල් ළමයි සෙල්ලම් කරනවා වීදියේ. වැඩි වියපත් වෙච්ච ගමන් හොට්ට කිලියක් දාලා වහලා පිස්සු වැදෙනවා. ඊට පස්සේ එළියට යන්නම දෙන්නේ නැහනේ. ඉතින් අග්ගඤ්ඤ හාමුදුරන් ඉන්නවා සහෝදර තුන් දෙනෙක්. ඉතින් කියනවා මේ වැඩි වියපත් වෙච්ච ගමන් මෙන්ටල් අප්සෙට් යනවලු. ඒ අරච්චර ශ්‍රී කර එලි මහනේ හිටපු ළමයා ගෙට කරලා කුල්ලෙන් වහලා මුල්ලේ තියලා රකින්න හදනවනේ. ඒක කොල්ලන්න නෑ හොඳ වෙලාවට. නිසා අපිට පොඩි chance එකක් තියෙනවා. කොල්ල නිකන් ගහින් ගාට උජ්ජ කරගෙන බල්ලෝගේ කියලා අපේ අම්මා කියන්නේ. කෙල්ලෙක් එළියට වැස්සනම් ගෙට ගන්නෑ. හොදලා ගත්තට හරියන්නේ නෑ වැඩි. ඉතින් ඒ වගේ හරි අමාරුයි යෝකෝ. කිව්වට මොකද ඔය කයිවාරු ගෙව්වට අමාරු වැටිච්ච දවසක ආය මොකොත් නෑ අඹරවගෙන ඉන්නේ මේ මීටර් ගලේ ඉන්නවා වගේ. අයින් කරලා පනින්න හම්බෙන්නේ නැහැ. හොට යට වෙලා හොද්දි නැතුව යන්නේ. ඉතින් කොහින් හරි ඔළුව බේරගෙන හිටපන්. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. ඒක උත්තරයක් නැහැ. මම කරන්නේ නිකන් ඇනලයිස් කරන එක විතරයි. හැබැයි හරි ජොලි මේක. මොකද ඒ තරම් මිනිස්සු මේකට බයයි. බය වුණාට එමෙ නෑ. සත්‍යයෙන් ඉන්නවනම් අහුවෙන්නට හට ගන්න හැටි පේනවා. යන්තම් එන හැටි දකිනකොට ඒ වගේම අනික් කෙනා නලවගෙන නටාගෙන එනකොටම තේරෙනවා මේ කේල් ගහ ගන්න දෙන්නේ පොල් ගහ ගන්න දෙන්නේ කියලා. උමටි පපා කොමල පපා එනකොටම දන්නවා වැඩේ හරි කියලා. ඉස්සර නෑ. ඉතින් ඒකට අපි පොඩ්ඩක් සපෝට් එකක් දෙනවනේ. ඒ කියන්නේ අපේ තියෙන කුප්පකමට දැන් ඈත තියෙද්දි කිව්වහම ඒ හරි බයයි. කාමේ තියෙන අයට හරි බයයි. අපි කට්ටියට කිව්වහම මේ ඕක තමයි කාමේ කියන්නේ කිව්වහම හරි බයයි. පිරිමිත් බයයි, ගෑනුත් බයයි. ඉතින් රාජ්‍ය නිලධාරීන් බයයි, පොලිසිය බයයි. ඉතින් ඒගොල්ලෝ දන්නවනේ ඔය ඒගොල්ලෝ විනය රැක්කට ඒගොල්ලෝ ගා මේ රාගය ගැන පිළිබඳ කිසිම අධිකාරී ශක්තියක් නැහැනේ. අපි දන්නේ අපි ළඟත් නැහැ. අපි ඒක අර මුල පටන් ගන්න යනවා. යෝනිසෝමනසිකාරට යනවා. හට ගන්න හැටි දැන් බලන්න ගියාම මම දන්නේ එච්චර විචිත්‍ර දෙයක්වත් නැහැ. භාවනා කරුවට පස්සේ හම්බෙන ලොකුම දේ තමයි මේ මිනිස්සු මේ පොඩි දෙයට මෙච්චර කඹරනවාද කියලා. රට රාජ්‍ය එපයි කියන ජාතිය පාවා දීලා දෘෂ්ටිගත වෙලා මේ දේ කරන්නේ ඒකත් ජීවිතේ එක යුගයක. ඒ වුණාට එකෙන් ගැලවෙන්න බෑ. ඉතින් බුදුජානනාථේ කියනවා නම් භද්‍රයවුණේදීම අවුරුදු 7 දීම පැවිදි වෙලා Brahmacharya රකපන් කියලා මොන තරම් විශ්වාසයක් තියෙනවද බලන්න. කිසිම ශාස්ත්‍රීය වංශෙට මට කට ඇරලා කියන්න බෑ. ඉතින් එවැනි දෙයක පොඩි උත්සාහයක් කරලා ටික කාලයක් හිටියත් ඒත් වටිනා නිසා සික්ඛං අපච්චක්ඛාය ශික්ෂා ප්‍රතික්‍යානේ නොකර මේ රකින්න Brahmacharya ඊට පස්සේ කරන්න ඕන නම් ශික්ෂා වයින් කරලා කරපන්. ආයසරයක් කිල්ලොත් ආයතයට උපසම්පදාව දෙන්න ඕනේ. තමයි මයිතුන සේවනය කරන්න ඕන. ඒකට කියන්න තියෙනවා මම ශික්ෂා මම අයින් කරනවා. සීනියොරිටි එක අයින් කරනවා. ගිහි වෙනවා. ආයෙත් ඇවිල්ලා ආයෙ Brahmacharya රකින්න ඕන. ඒ කියන්නේ සමහරවිට පිස්සු වැදෙනවා දවස් 15ක් පිස්සු ලුණැටි. අර පිස්සු නැති දවස් 15 උපසම්පදා ඉල්ලුවොත් දෙන්න ඕන. පිස්සු දවස් 15 කිව්වොත් මම සිවුරු වරනවා කියලා කරන්න දෙන්නේ යන්න දෙන්න ඕන. ඒ අවුරුද්දට කී සැරයක් පැවිදි වෙන්න පුළුවන්. පැවිදි උත්සවයෙන් සෑහෙන ගණනක් ගන්න පුළුවන්. තාවකාලික පැවිද්ද ඔය. බලමු කරලා බලමු. සනස මේ නිරීක්ෂණයක් වගේ දෙයක් තියෙනවා. ඒ කියන්නේ අර ද්වේෂයත් රාගයත් දෙකම ස්වාමීන් වහන්සේ මේ අපිට මේ ඒකේ මුලින්ම එක දැක්කොත් ඒ කියන්නේ
අපිට ඒ awareness කියන factor එක ආවොත් ඒක දැක ගැනීම ආවොත් සාමින්හන්ස ඒගොල්ලන්ගෙම තියෙනවා නැත්තම් ඒ චෛතසිකේම මම දන්නේ මගේ වර්ඩින්ග්ස් හරියද කියලා ඒ සිතුවිලි ධාරාවෙම තියෙනවා සාමින්හන්ස ඔටෝ මෙකැනිසම් එකක් එයා ඒක ඒ කියන්නේ අපිට අවශ්‍යලා තියෙන්නේ මොනවාද awareness එක විතරයි එයාගෙම ඒකේ ඔටෝ සෙටල්මන්ට් එකක් එනවා ඒක දැන් අර ද්වේෂකින් නම් කාට හරි දැන් තරහ ගිහිල්ලා දැන් කවුරු හරි ආගමෙන්ට් එකක් කරනකොට හොඳටම තරහ ගිහිල්ලා අර අනවශ්‍ය වචන කියන්න යනකොට එකපාරටම සයින්හස ඒක දැනගත්තොත් දැන් මේක අනවශ්‍ය පටලවිල්ලක් ඕක අනවශ්‍ය දෙයක් කියලා අර තද්ද තරහ එනවා දැන් ඒකත් එක්කම අනවශ්‍ය වචන මොනවාද කැත වචන එන එකත් එක්කම කියලා අර හිනා ඒක අරකට මේ මොනවාද ඒකට කියන්නේ මේ ට්‍රාන්ස්ෆෝම් වෙනවා ඒකට ක්ලාසික් එක්සැම්පල් එකක් මට ටිකක් ඉමේජිනේෂන් එකකුත් මෙතන ඉන්වෝල්ව් වෙනවා මොකද මේ නාතකනේ ස්වාමීන් වහන්සේ තියෙනවා ටිකක් අර පිහිටපු සතියක් තියෙනවා. ඒතර දැන් උන්වහන්සේ මේ පැත්තට ඇවිල්ලා මගේ කුටිය මං කෝ ස්වාමීන් වහන්සේ මේ කුටිය මට දොස් අහන්න වෙන හොඳටම වහන්සේ වැඩියොත් එහෙම මම මේ ලොකු මේ පොඩි මෙස් එකක ඉන්නේ මේ ලොකු හාමුදුරන්ගේ ඒවත් මේක ඇතුලේ තියනවා කියලා. ඇත්තට ටිකක් තිබ්බා. එතකොට උන්වහන්සේ ඇවිල්ලා කියනවා මන් දන්නවා උන්වහන්සේගේ චරිතය හැටියට මේක ඇක්සෙප්ටබල් නෑ. මම ස්ටෑන්ඩඩ් නෑ පොඩ්ඩක්වත් කියන එක ඒක ඔබ්වියස්. ඒතර උන්වහන්සේ ලස්සනටම කිව්වා එක එක්කිනාගේ ඉතින් චරිත වෙනස්නේ කියලා කිව්වා. ඊට පස්සේ හතේ කුටි හාමුදුරන් කියලා කිව්වා හරියටම මේ බලන්න පුළුවන්ද කියලා හාමුදුරන්ගෙන් පර්මිෂන් ගත්තා මාත් එක්ක ගියේ. කිව්වා මේ බොහොම ඒ හාමුදුරනේ මට කිව්වා බොහොම නීට්. ඒ කියන්නේ මන් දන්නවා ලොකු හාමුදුරකට ප්‍රිෆර්ඩ් කියලා. අර ලස්සනට කිව්වා ඒක අර හර්ට් කරන්නෙත් නැතුව මාවත් ෂේප් කළා එහෙම එකක් තියෙනවා සයන්ස් අර ඔටෝ මෙකැනිසම් එකක් තියෙනවා ඒ චින්තාවලියෙම ඒ thought process එකේම ඒක බාල කරන එකක් හරි වැඩි කරන එකක් හරි ඔය එකක්වත් අපේ ඥානවල මුළු මානවයාගේම ඉතිහාසයේ කපඩා වෙලා තියෙනවා කන්සල්ට් කරන්න තියකයි වැරද්ද අපි මේ සයිකියාට්‍රිස්ට්ලානේ කන්සල්ට් කරන්නේ බැංකු මැනේජර්ලානේ ડોක්ටර්ස්ලානේ උන් අමු මැට්ටෝ උන්ට මේව මතකවත් නැහැ. තමන්ගේ ඥානවල තමන්ගේ RNA DNA වල මුළු මානවයාගේම ඉතිහාසය පොඩ්ඩක් ඉඳලා මෙන්න මේ ප්‍රශ්නයක් තියෙනවා කියන උත්තරේ තියෙනවා. අපි අහන්නේ නැහනේ අපි අහන්නේ කන්සල්ටන්ට් ළඟේ. උන් පිස්සුනේ. ඔය හැම ජීනියස් කෙනෙක්ම භාගපරණ කාර්යෝ. මනුස්සකම නැහැ. මනුස්සකම නැහැ ඒක දාලා බලන්න. දැන් මට පස්සේ උත්තරේ තියෙනවා. ඒක අර ඥානතෝ බික්කවේ පස්සතෝ ආසවණං කයං වදාමි කියන්නේ ඒකයි. දකින්නවා නම් දන්නවනම් මොකද්ද ප්‍රශ්නේ? අයින්ස්ටයින් කියලා තියෙන ඕනෙම ගානක උත්තරේ ගානේ ඇතුලේ තියෙන. ඔය පොඩ්ඩක් බලපන්. ඔය ගානට උත්තරේ පිටින් දානවා. අපි පොඩි පන්තියේ හිටියා ගුරු ගේද මට මතක නැහැ හොඳ කොල්ලෙක් උඩ හොඳට ගණන් පුළුවන්. අපි පොඩි දෙන්න හැම වෙලාවෙම තකට තකට. ජයජයසූරි මහත්තයා ගානක් හදපුවාම හැමදාම වැරදි උත්තරේ ඉන්නේ. උත්තරේ 6යි. පිටිපස්සේ උත්තරේ තියෙනවානේ. ගණන් උත්තර ටික වෙනම අරු හදලා 3 අරගෙන පෙන්නලා. ඉතින් පොඩි අයත් ඇවිල්ලා ටීචර්ත් ඇවිල්ලා බලනකොට 6 ඇවිල්ලා උ දෙකෙන් බෙදලා. ඒවල දෙකෙන් බෙදලා උත්තරේ 3 හින්දා දෙකෙන් බෙදුවා ඒවලු. මේ ගාන සුළු කිරුවොත් එන්නේ 6. ඒකේ අහන්න දෙයක් නැහැ. ජයජයසූරිට වැරදිලා. මූ උත්තරේ විදියට ඒක පස්සේ දෙකෙන් බෙදලා මොකද උත්තරේ ගන්න ඕනේ. ගණන් වල උත්තරේ පිට නැහැ. ගණන් ඇතුලේ තියෙන්නේ. අපිට ගණන් කියවන්නේ නැහැ නේ අපි. ගාන දාකම උත්පත්තට උම්ම ගන්න බැරුව ඕන්න තක්කු මුක්ක වෙන ඉතින් ගණන් බෑ. හොඳට කියවන්න ලේසිම ගාණෙන් පටන් අරගන්න කරගෙන යනකොට සංකීර්ණ ගණන් වලට හොඳට හිත සකස් වෙලා එනවා. ඉතින් මෙතන අර ප්‍රයිමරි එකේ ටීචර් කෙනා ලොකෝසේ ටීචර් ඒ ළමයට හොඳට ගණන් පුළුවන්ලු. පස්සේ විභාගෙට ඉස්සෙල්ලා ගණන් 10ක් දුන්නලු මේ ළමයට දාඩියක් දැම්මලු. ඊට පස්සේ ඇයි මොකද දුව ඔයාලා දන්නවනේ මේ ගානේ ටීචර් මන්ට බය හිතුණා පොඩ්ඩක් ඉන්න වාඩි වෙන්න ඔන්න බයන්න මම ඔයත් එක්ක හදන්න මේක මෙහෙම කරන්න මෙහෙම කරන්න මෙහෙම කරන්න ගණන් 3ක් හැදුවලු. ළමයා තියාගෙන. අනේ පහුවෙන් දැනකොට ගණන් 10ම හදාන ඇවිල්ලා තිබුණලු. ඒ තරම් දක්ෂයි. නමුත් ගණන් පත්‍රේ දීපු ගම මේ ඉස්කෝලේ විභාගේ නෙවෙයි. මේ ලොකු ටීචර් ආදරයට කරපු දෙයි. කියනවා මේ ළමයට සාංශ කොණ්ඩේ පීලා ගන්න තේරෙන්නේ නැහැ. ඇඳුම් මැද ගන්න තේරෙන්නේ නැහැ. මම තමයි ඔක්කොම කරන්නේ. අම්මලාට තාත්තලාට ඉච්චරක්වත් තේරුම්න්නේ නැහැ. මොකද අම්මලා තාත්තලාත් ඔය වගේ පීඩිතයටපත් වෙච්ච දූෂිත වෙච්ච ළමයි. ඉතින් අපි ඒව උදව් කරනකොට තේරෙන්නේ ළමයි ඉතින් පුදුම විදිහට පාස් වෙනවා. හැම හැකියාවක්ම අපි ළඟ තියෙනවා. අපිට ඕනේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න ඕන අනිකේව අතහැරලා. අපි එහෙම නෙවෙයිනේ කරන්නේ. අය ගමරාලේ මේ ගෙමැද්දේ මැද්ද මිදුලේ වටේට ගෙවල්.
සාමාන්‍ය දවල් වලට කමරාරේ ගෙදර නෑනේ. ඌ හේනේනේ ඉන්නේ. දැන් මොකක් හරි කියන්නකෝ ඉතින් මොකද්දෝ හේතුවක් හින්දා මිනිහා ගෙදර ආවයි කියලා. ඒ වයිෆ් මේ හාල් ගන්නවලු. ඉතින් අර ලිප්පපත් වෙලා ගිහිල්ලා ගෙට ගිනි ගත්තලු. පොල්ලතු ගෙවන්නේ. මේක ගම්මැදට පැනලා කෑ ගන්නලු පිරිමි කෙනෙක් වරෙල්ලා ගෙට ගිනි ගත්තෝ කියන ගෑණියවලු. ඇයි ඔය තෝත් පිරිමියෙක් නේ කිව්වලු. යෝධියේ මතක නැති උනා නිකොල්ලු කැසපට ගහගත්තලු නැග්ගලු නිව්වලු. මේ මිනිහට කියලා දෙන්න ඕනේ යාළුවෝ මේ තෝ පිරිමියෙක් කියලා. අපිටත් අපේ ගෑණින් නැත්තම් අපිට මතක නැහැ. අපි අරයට කෝල් කරනවා මෙහාට කෝල් කරනවා. ප්‍රශ්නේ පොඩ්ඩක් බලපන්. සතියෙන් කරන්න එච්චරයි. choiceless awareness එන දෙයට එන්නයි. ඒ මුල බැලුවොත් ඒක බලන්න තරම් පුළුවන් නම් යක්ෂයාත් බයයි, භූතයාත් බයයි, පෙරේතයාත් බයයි. මොකද මුල නෑ ඔය කියන තරම් දරුණු. අපි අර පහුවෙලා පමා වෙලා මේක බෝ කරගත්තට පස්සේ ලව් ගින්නක් වෙනවා. ලව් ගින්න ලව් එක වෙලා යන්නේ අල්ලගත්තා නම් ලව් ගින්නක් වෙන්නේ නැහැ. ඉතින් ප්‍රේමේ නදි කියාලේ කතා කරනවා. හරි යන්න ගියාන මාත් පටන් ගන්න තියෙන. ඒ කියනවා මේ මොකද්ද මේ බැන්ද ප්‍රේමේ තරං අලු කඳුළු මහා සාගරේ සාමානයි ඔබ හන්දා. මේ කඳුළු හලන්නේ අප ලව් කරන්නේ මහා සාගරේ තමයිලු කඳුළු. ඇයි ප්‍රේමේ අම්මේ මේ ඔබ නැද්ද ඔබ මාගේ ප්‍රේමෙට ඇයි වද කරේ උඹත් ප්‍රේම කරේ නැද්ද අම්මේ කියලා. ඉතින් අම්මලාට තද්ද වෙනවා. මොකද අම්මලා ලව් කරපුවා තේරෙනවනේ. ඒතරට කෙල්ලාරියේ කියනකොට මගේ ප්‍රේමේ අම්මේ මේව මට කරේ උඹ ප්‍රේම කෙරුවේ නැතුවද අම්මේ කියලා අහන. ඉතින් මේ ප්‍රේමේ කතා කරන්නේ ඉන්න තරහක්. මේ කඳුළු ගැන කතා කරන්නේ ප්‍රේමේ තමයි මාතෘකාව. දෙකම එකයි. love we love දෙකම එකයි. ඒ නිසා ඒක එන හැටි බැලුවා නම් දෙකේ කිසි වෙනසක් නැහැ. ඒක නිසා දැන් ඉතින් වෙලාව හරි මම මේ 20යි සාකච්ඡාවක් කරනවා. ඒ නිසා මම මේ වෙලාවේ සමු ගන්නවා. 15 කුටියට ගෞරවයෙන් ආරාධනා කරනවා මේකේ સમાප්තිය සටහන් කරන විදියට. පූජනීය නායක ස්වාමීන් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. බ්‍රහස්පතින්දා දවසේ සිදු කරන ලබන ධර්ම දේශනාවත් එක්ක සම්බන්ධ වුණු ධර්ම සාකච්ඡාවේ නිමාවුනේ සම්බන්ධ වුණේ පූජනීය මහා සංඝරත්නය දෙස් විදෙස් සදැති පිරිස යෝගාවචර පිරිසක් එකතු වුණු ධර්ම සභාවක ගෙනා කරුණු ධර්ම දේශනාවත් සිද්ධ කරමින් පූජනීය නායක ස්වාමීන් වහන්සේ පින් සිද්ධ කරගත්තා. ඒ පිනොත් අප සැම සම්බන්ධ වෙලා අත්පත් කරගත්තා වූ පිනොත් අපටත් ලෝවැස් සැමටත් නිවනින් සැනසෙන්නට හේතු වේවා කියලා ප්‍රාර්ථනා තබාගෙන ගාථා සජ්ජායනා කළා මෙසේ පින් දෙමු. එත්තාවතා චම්හෙහි සම්පතම් පුඤ්ඤ සම්පදං